සිතුම් සිහින විමානින් ගෙනා මා පෙතු පෙතුම් සිහින විමානින් ගෙනා මා පෙතු පෙතුම් සිතුම් සිහින විමානින් ගෙනා මා පෙතු පෙතුම් සිහින විමානින් ගෙනා මා සිතුම් සිතුම් සිහින විමානින් ගෙනා මා පෙතු පෙතුම් සිහින විමානින් ගෙනා මා සිතුම් සිහින විමානින් ගෙනා ඒ ගී හඬට ආදරය කර සුවහසක් ගී රසිකයින් මේ වෙලාවේ මේ විමානයට ගොඩ වදින වෙලාව ඒ තරම්ම රසවින්දනයක් අපේ ජීවිතවලට ලං කරපු ගායන ශිල්පියෙක්. ඔබ හිතුවා හරිය රනිල් මේ දවස්වල ලංකාවේ මිල්ටන් මල්ලවාරච්චි ඒ ගී හඬ අද ඔබට රැගෙන එන්නේ රනිල් මල්ලවාරච්චි ජීවත් වෙන ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් වල නිවාඩුවකට ලංකාවට ආපු සැනින් අපි අද සත්‍යයේ සප්තස්වර රිද්මේ 7 notes වෙනුවෙන් කැඳවනවා. අයිබෝන් ප්‍රිය හිතවතුනි ඔබේ වෙහෙස මහන්සිය සියල්ල පතිකින් තියලා මේ පැය දෙක පුළුවන් තරම් සන්තෝෂයෙන් ඉන්න උත්සාහ කරන්න. ඔබ ආදරය කරන කලාකරුවන්, ක්‍රීඩකයන්, නළු නිලියන් පිරිවරාගෙන සුපුරුදු සංගීත සහෘදීන් සමග පැය දෙකක් ගත කිරීමේ අපේක්ෂාවෙන් අපි එනවා මේ සියත සත්‍යයක සප්තස්වර රිද්මේ 7 notes. අපිත් එක්ක ඉන්නවා මේක අතින් හොඳම තැනක් ඔබට උරුම කර දුන් ප්‍රයිම් සමූහය, ඒ වගේම PG Martin luggage collection, ඒ වගේම M2 hand sanitizer. දැන් මේ කතා කරන වෙලාව වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඔමාන් කණ්ඩායම අතර පන්දු 20 ක්‍රිකට් තරඟාවලිය පැවැත්වෙනවා. මම හිතන්නේ ලකුණු 40කට විතර ආසන්න වෙලා ඇති. ලකුණු 40යි කඩලු එකයි. බඩි තමයි අද ලකුණු සටහන්කරු. විකට් දෙකයි. ඒ කියනකොට එකක් ගිහිල්ලා. කොමාරිය ලකුණු 160ක ඉලක්කයක් කරා තමයි ශ්‍රී ලංකා කණ්ඩායම මේ පියවරෙන් පියවර යමින් තිබෙන්නේ. අපි බලමු ජයග්‍රහණය තමයි අපි හැමෝගෙම ප්‍රාර්ථනාව. ඒ අතර සිහිපත් කරන්න ඕනේ සියත තමයි මෙවර T20 පන්දු 20 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේ නිල විකාශන අයිතියට හිමිකම් කියන්නේ. ඉතින් ඔබ සූදානම්ින් සිටින්න. අපි සියලුම දෙනාගේ බලාපොරොත්තුව ශ්‍රී ලාංකිකයින් විදියට මේ තරඟාවලියේ ශ්‍රී ලංකා කණ්ඩායමට කුමක් හෝ අමුතු දෙයක් කරන්නට ධෛර්ය ශක්තිය ලැබේවා කියලා. අපි මේ ශිල්පීන් හඳුන්වා දීම කරන ගමන්ම ඒ අයට හිමි මේක ගෙනියන්න ඕනේ නැහැ. මම අතේම මේ ටික ගෙනහිලා දුන්නා නම් ලේසි. මට පහසුයි. නැත්තම් මේක තියන්නත් ආපු උසරයක් එන්න වෙනවනේ. right? M2 hand sanitizer තියෙනවා. ජීවන් නඳුන්නෙත්ති අද මේ එකතු වෙ ඉන්නවා. මේක තියාගන්න. ගෙදර ගෙනියන්න කලින් හැමතිස්සම අත් දෙක පිරිසුදුව තියාගන්න. ආයි බොහෝ වේවා. ජය වේවා. ජය වේවා.
perfume එකක් නෙමෙයි ඕක. hand sanitizer. Film බොතේජු අයිබෝවන්. හොඳින් ඉන්නවනේ? අනිවාර්යයෙන්. රන්ලයි ගොඩක් කාලයකට නිවාඩුව ගත කරන්න වෙලාද නැත්නම් කෙටි නිවාඩුවකට? ටිකක් කල් ඉන්නවනේ. අයිබෝවන්. මෙල්බන් වල තත්ත්වය කොහොමද? එහෙ පොඩි කේසස් ටිකක් වැඩිපුර වාර්තා වෙන කාලයක් මම හිතන්නේ 1000 පැනලා වගේ. ඔව් අද නම් මම හිතන්නේ 2000 කෝ තිබ්බා. කියලා මට දුව කිව්වා. එහෙම තමයි ඉතින්. ඒක ඉතින් මේක හොඳ වෙන්නේ නැහැ කාලේ. ඒක හරි. ඊට පස්සේ ජ්‍යෙෂ්ඨ රංගන ශිල්පිනිය දුලිකා මාරපන. ආයු බොහෝ වේවා. ආයු බොහෝ වේවා. මිලින්ද සිරිවර්ධන ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරන්න පුළුවන් අපිට. අද මේකතු වෙන්නවා. මිලි ඊට පස්සේ ටීනා පෙරේරා. ටීනා ටිකක් විශේෂයෙන් අඳුනලා දෙන්න ඕනේ. ටීනා අඩු වැඩි වශයෙන් මාධ්‍යත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. නමුත් ටීනාට වගේම ටීනාගේ සහෝදරයා මල්ලි ගොඩක් වෙලාට දන්නවා. අමිල පෙරේරා කියලා ඔය තරු වැඩසටහන් වල ආපු ගායකයා ඒ තමයි මල්ලි. ඔව්. ඒක මම හිතන්නේ ගොඩක් අය දන්නේ නැති කාරණයක්. මේ අමිලගේ අක්කා. දන්තුරේ දත්තුනේ තමයි මේ කට්ටිය. ඒ ගව. right? නුවර. මං කෝ අමිලවත් දවසක අපිට ගෙනල්ලා දෙන්න මේ වැඩවලට මොකද අමිල ටිකක් හැංගිලා ඉන්නේ අර තරු වැඩසටහන් වලින් ටිකක් ඈත් වුණා ඊට පස්සේ අමිල දුර්ලභ චරිතයක් වුණා අපේ සුපුරුදු මේසෙ මඩල අඳුනා ගැනීම ප්‍රේතවතුනි අදත් මේ ශිල්පීන් සම්බන්ධීකරණය කොට මේ කැඳවන්නේ සතියගේ සප්තස්වර රිද්මේ 7 notes වෙනුවෙන් විශාරද මනෝජ් පේරිස් ඔහු තමයි අපගේ සංගීත අධ්‍යක්ෂවරයා ඒ වගේම තබ්ලා සප්පර්කෂන් වාද්‍ය ශිල්පියා ඔහුගේ පිරිවර ඩොලක් වාදනයෙන් චමිල් පෙරේරා ඉන්නවා ඔක්ටෝපෑඩ් වාද්‍ය ශිල්පියා නරින්දු චතුරංග ඊට පස්සේ බේස් ගිටාරයේ අතතිව සිටින්නේ කපිල කෝසල ලීඩ් ගිටාර් ලක්ෂ්මන් කන්නංගර කීබෝඩ් වාද්‍ය ශිල්පීන් දෙදෙනයි ඒ දෙදෙනා ශශික අතපත්තු සමගින් පුන්සිසි ලහිරු තව බර්ත්ඩේ බෝයි කෙනෙක් ඉන්න මේකට අපිට වාසනාවට අවාසනාවට අපිට හම්බෙන්න දවසක් පහුවෙලා තමයි කියන්නේ බර්ත්ඩේ එකට පස්සේ දවස් තමයි ගිය සතියේ ශශිකගේ බර්ත්ඩේ එක පහුවෙලා අපිට හම්බුණා ඊට පස්සේ අද කපිල කෝසල ඊයේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරා ඉතින් ඒවා සමරුම් විදියට අපිට තියෙන්නේ රාත් 12න් පසු ඒක වෙනම කතාවක් ඒ 12ට යන්න කලින් මම හිතන්නේ ගීත ගණනාවක් රස විඳින්මින් මේ පරණ මතකයන් අවශ්‍යමින් වර්තමානයේ ජීවත් වෙමින් අපිට අනාගතය ගැන කතා බහ කරන්නත් ඉඩකඩ ලැබෙයි. ප්‍රියතමතුනි, එහෙමනම් මේ පය දෙක සතුටින් පුළුවන් තරම් ඉන්න උත්සාහ කරන්න. අපි ඕන වැඩේ පටන් ගමු. මේ සියත සතියක සප්තස්වර රිද්මය. ෆෝන් නම්බරයක් තියෙනවා. ඒකත් කියන්න ඕනේ. කතා කරන්න පුළුවන් මේ ඉන්න සියලුම දෙනාට. ඔබ කැමති වෙලාවක රාත් 12ට කලින් ඇමතුම් ලබා ගන්න 0115 299 299 අපේ දුරකථන අංකය. 2 3
අඳුරදී මලක් නම් ඉලිහෙන්න තිබුණා කටු අගට ලස්සන නොදී සඳක් නම් බැස යන්න තිබුණා අඬන අහසට අඳුරදී මලක් නම් ඉලිහෙන්න තිබුණා කටු අගට ලස්සන නොදී ප්‍රහාන් ශාන්ත බුලේගොඩ මහත්මයා ගායනා කරපු ගීතයක් අද මිලින්ද ශ්‍රීවර්ධන සතියගේ සප්තස්වර රිද්මය සියත 7 notes වෙනුවෙන් ගායනා කළේ. අපිත් එක්ක ඉන්නවා ප්‍රයිම් සමූහය. මේ මිහිමත ඉපදෙන ඕනෑම කෙනෙකුගේ බලාපොරොත්තුව තමන්ගෙම කියලා භූමියක අයිතිකාරයෙක් වීම. තමන්ටම කියලා පර්චස් 10ක් හරි තිබුණොත් හොඳයි කියලා හිතන මිනිස්සු ඉන්නවා. ඉතින් එයාට තාමත් ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කරගන්න බැරි වුණා නම් වඩාත් සුදුසු තැන ප්‍රයිම් සමූහය ඔබේ අවශ්‍යතාවය ගැන කතා කරන්න. ඒක ඉඩමක් විදියට වෙන්න පුළුවන්, අපාර්ට්මන්ට් එකක් විදියට වෙන්න පුළුවන්. කුමන අවශ්‍යතාවයක් වුණත් ඊට සරිලන විසඳුමක් ප්‍රයිම් සමූහය සතුයි. ප්‍රයිම් සමූහය මිහිමතින් හොඳම තැනක් වසර 25ක් පුරා අපට උරුම කර දුන්න ආයතනය. ඊට පස්සේ M2 hand sanitizer අපිත් එක්ක ඉන්නවා. විශේෂයෙන් ජාත්‍යන්තර ප්‍රමිතියෙන් යුතු නිෂ්පාදන ගැන අප අවධානය යොමු කළ යුතුයි. ප්‍රොඩක්ෂන් ක්වොලිටි එක ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ. ඉතින් ජාත්‍යන්තර ප්‍රමිතිය වගේම ශ්‍රී ලංකාවේ NMRA අනුමැතිය ලත් hand sanitizer එකක් තමයි M2 කියලා කියන්නේ. ඒ වගේම PG Martin luggage collection එක අපිත් එක්ක ඉන්නවා. දැන් මම හිතන්නේ තව ටික දවසකින් සංචාරකයන්ට මෙහෙ එන්න පුළුවන්කම ලැබෙනවා වගේම අපිටත් යන්න එන්න පහසුකම් ලැබෙයි. දැන් මම දැක්ක අද පත්තරේ තියෙනවා ඇමරිකා එක්සත් ජනපදය වැක්සින් දෙකම ලබාගත් උදවියට නැවත තමන්ගේ රටට සංචාරකයන් විදිහට පැමිණෙන්න තිබුණු අවස්ථාවන් ලබා දීලා තිබෙනවා. ඒ කියන්නේ travel restriction අයින් කරලා තියෙනවා. ඉතින් ඒක ලොකු දෙයක්. රටකට යන්න බලාපොරොත්තු වෙනවා නම් හොඳ බැගේජ් එකක් තියෙන්න ඕනේ. PG Martin luggage collection එක හොඳයි. quality පැත්තෙන් සහ පහසුයි. ඒ කියන්නේ luggage එකක් විතර ගත්තොත් බරින් අඩුයි. ඒක කොහේ හරි රටකට යනකොට ඒක තාම වැදගත්. මොකද ගෙනියන්න පුළුවන් කිලෝ 25ද 30ද බෑග් එකෙන් කිලෝ 7ක් 8ක් අයින් වුණාම ගෙනියන්න පුළුවන් බඩු ප්‍රමාණය අඩු වෙනවා. ඒක නිසා සහැල්ලු බෑග් එකක් quality බෑග් එකක් ගෙනිච්චොත් ඒ කටයුත්ත වඩාත් පහසුයි. PG Martin luggage collection එක ඒ අතින් අති විශිෂ්ටයි. right පළවෙනි විරාමය සඳහා අපි යමු වෙනවා. ඇයි යන්නේ මේව හලාගන්නේ? ඔයාට මේක ලොකුයිද? කොහොමද හලාගන්නව? එයාට ඇත්තටම මේක රබර් බෑන්ඩ් යන්නේ නැද්ද? අනේ මට බෑ. ඈ 60 කඩු දෙයක් කර දෙන්නයි මොකක් කර මේක ආමුල්ල හැලෙන්නේ ඒවා. හැමදාම හලාගන්න ඔක්කොම. පුරුද්දට වෙන්නේ ඒවා. මෙයාට ඉන්න හැලෙන ගැලෙන ඒවා පොඩක් පටි තද කරගන්න අපිට පොඩි විරාමයක් දෙන්න. 2.5 සමාවෙන්න. 5යි 299 දුරකථන මාර්ගයේ ඔස්සේ සජීව ඇමතුම් ලබා ගැනීමට පුළුවන්. මේක සජීවී හමුවීමක්. 5යි 299 අංකනය කරන්න. අද වැඩසටහන සඳහා සජීව ඇමතුම් ලබා ගන්න. ඒ සියල්ල කෙරෙන අතරතුර අපි පළවෙනි විරාමය ලබා ගන්නවා. විරාමයෙන් පස්සේ ආපහු හම්බෙන්නේ සතියගේ සප්තස්වර රිද්මයේ සියත 7 notes සමගින්.
දකිනු නොහැකලේ බිඳුවක් නොමෙලුත් මකුණෙක් මඩුරුවෙක් මල බැඳුණු ගිනි දණ්ඩේ දැල් බඳිති මකුළු සේනා වෙඩි හඬ අසනු රිසිදනෝ පුපුරවතියා හෝ රතිඥා මෙරුණත් මේ පුරේ මේ වනරම් සමේ උපදින්ට මතු වාසනා මෙරුණත් මේ පුරේ මේ වනරම් සමේ උපදින්ට මතු වාසනා දසරද දම්හි නිති පෙවදී නරපතිමති වඩන රුදී දසරද දම්හි නිති පෙවදී නරපතිමති වඩන රුදී සත වෙත පතල මෙත සදදී මේ හේතුමදී නොවරයි යකුරට නීතිය දෙයක් වේ නම් යම් සුදුසාටම අයිති වී ඇත නැත අක්‍රමිකතා වැඩේ සුහදතා සුන්දරතා සුවතා අහෝ සැපයි සැපයි මේ පුරවිසුම නම් මෙරුණත් මේ පුරේ මේ වනරම් සමේ උපදින්ට මතු වාසනා මෙරුණත් මේ පුරේ මේ වනරම් සමේ උපදින්ට මතු වාසනා ශිල්ප ශාස්ත්‍රයටම නැත පවුල්වාද පිල්බේද දෑවාද කුලවාද නැත පවුල් බර ජීවන බර පදු බර මෙරුණත් මේ පුරේ මේ මනරම් සමේ උපදින්ට මතු වාසනා මෙරුණත් මේ පුරේ මේ මනරම් සමේ උපදින්ට මතු වාසනා තන්සැල් දොරෙහි නැත යදියෝ සල් පිල්වලය පුරවැසියෝ පන්සිල් රකිති මෙරවරයෝ මේ හේතුවදී නොවරයි
දිව්‍ය ලෝකේ තියෙනවලු කේතුමති කියලා නුවරක්. ඒ නුවර ගැන තමයි ওই ගීතේ කියවුනේ. මේ මම හිතන්නේ අපේ නන්දාමාලිනී මහත්මිය ගායනා කරපු හරි අපූර්ව ගීතයක් මේක. මම ඉතින් හැම වෙලේම එතුමියගේ ගීත වලට වැඩිපුර ප්‍රියතාවයක් දක්වනවා කියන්නේ. ඒවා හරිම කාලීනයි. ඉතින් අපි දැන් ඒ වගේ හරි මනරම් යුගයක ඉන්නේ. ඉතින් ඒ හින්දා හැමෝම සතුටින්. එතුමිය ඒවෙන් අයින් වෙනකොට කවුරු එන්න එපයි ඒවා ටික. මම ඇත්තට එතුමිය වගේ මధుර හඬක් නම් තියෙන කෙනෙක් නෙමෙයි. හරි ලස්සනයි. හැබැයි මං හිතනවා නෑ වොයිස් එකක් තියෙනවා. ඒ අපේ ඒ කියන්නේ වේදිකාවේ සින්දු කියන අයනේ වේදිකා නාට්‍යවල අපි ගීත ගායනා කරන අයනේ. ඉතින් ඒ හින්දා ඉතින් මං හිතනවා ඉතින් ඒ වගේ ගීතේ හරි අපි හොඳයි. අපි මේ වගේ කාලවල වල ගායනා කරන්නට අවශ්‍යයි. මේ ඉතින් ඒ කේතුමතිය ඒ වගේ මේ මනරම්පුරේ උපදින්න මතු වාසනා. හැබැයි මේ හේතුමති වගේම තමයි ඉතින්. මමද? ඔව්. මේ ගීතේ සංගීතවත් කළ තියෙන අපි හොයාගත්තේ සරත් දසනායක මහත්මයා. සරත් දසනායක මහත්මයා සුනිල් ආරියරත්න මහත්මයා තමයි මේක රචනා කරලා තියෙන්නේ. ඉතින් තව තවත් මෙවැනි ගීත ලියන්නටත් ගයන්නටත් අපිට ලැබේවා. තව ටික කාලයක්. right. අපි දැන් පොඩ්ඩක් මේ පැමිණ සිටින පිරිස එක කතා බහ කරමු. ඒ අතර 5-299 ඔබට සජීව ඇමතුම් ලබා ගත හැකි දුරකථන මාර්ගය. රනිල් මල්ලවාරච්චි මහත්මයා. අයි මොන හරි විශේෂ වැඩකට දාවේ අදීසෙම නැත්නම් නෑ ඒ සීතල නිසා මේ ආවේ. නෑ සීතල නෑ ඒ දැන් මොකද නේ දැන් තාම රස්නේ පටන් ගන්න දැන්. පටන් ගන්නවා. මෙහෙ තමයි සීතල. ඒ රස්නේ මොන හරි විශේෂ වැඩකට දාවේ? විශේෂ වැඩක් කියලා නෑ. ඉතින් මට හිතුණා අපේ ලංකාවට එන්න ඕනේ කියලා. ඉතින් අපි එහෙපඩ මැෂින් එක අපි ඇවිල්ලා අපේ ලයිෆ් එක මැෂින් එක. අපි දවසට සතියට පැය 38ක් වැඩ කරනවා, දවසට පැය 8ක් වැඩ කරනවා. ලයිෆ් එකේ මැෂින් වුණාම ඉතින් ඇත්තටම බ්‍රේක් එකක් ගන්න ඕනේ. මිනිස්සුන්ව බ්‍රේක් එකක් ගන්න ඕනේ. ඉතින් නමුත් මේ කොවිඩ් එකත් එක්ක බ්‍රේක් එකක් ගන්න හරි අමාරුයි මිනිස්සුන්ට. ඉතින් මම ඒ රජයේ විශේෂ අවසරයක් ඇතුව තමයි මම ලංකාවට ආවේ. මට ලංකාවට විශේෂ අවසර හම්බුණා මේ රටට මට එන්න අවස්ථාව මට මෙහෙන් පර්මිෂන් වුණා. එහෙනම් මට පර්මිෂන් හම්බුණා යන්න. මම හිතනවා හරි වාසනාවන්ත කියලා ඒ පැත්තෙන් බලන් ගියාම මේ කොවිඩ් එකේත් ඇත්තම ට්‍රැවල් කරන්න මං ආපු ප්ලේන් එකේ හිටියේ 10 දෙනෙක්. හිතාගන්න 300ක ප්ලේන් එකේ 10 දෙනෙක් යනකොට කොහොමද කියලා? මුල් ප්ලේන් එකටම 10 දෙනෙක් හිටියේ. මත ක්‍රූ එකත් අඩු 15ක් 20ක් අදින්න නැතිනේ. ක්‍රූ එකයි පයිලට්ස්ලා අපි ඔක්කොම එක්ක 25ක් විතර හිටියා. ඉතින් මං මට කිව්වනම් ඇත්තට මං කට්ටියක් ගෙන්නගෙන තුනක්. දැන් ඕකේ අර මෙහෙම දෙයක් තියෙනවා මම හිතන්නේ අයියත් එකඟ වෙයි කතාවට. දැන් බලන්න ඔයාට තියෙන මේ අවිවේකී රටාව ඇතුලේ ඔයා වෙලාවක් හොයා ගන්නවා ආපහු මේ රටට ඇවිල්ලා බලලා යන්න. ඔව්. හොඳේ දැන් මේ රටේ ඉන්න හැම අම්මා කෙනෙක් තාත්තා කෙනෙක්ම ප්‍රාර්ථනා කරනවා ළමයාව කොහේ හරි කමන්නේ රටකට යවන්න. ඔව්. හරිද මං කියන්නේ මෙහෙ ඉන්න පුළුවන් රටක් වෙලා මං කියන්නේ අපිට විවේකයට වෙන රටකට යන්න. එහෙම අපේ දරුවන්ට හදන්න පුළුවන් නම් හරි ලස්සනයිනේ. ඇත්තට මෙහෙමයි මම මේ ඔයා දකින්න දවල් ඉන්නද මොකද්ද වෙලා තියෙනවා? නෑ මේ ඔය අවුලකද? නෑ අපිට ඔයා කොහෙද? අපිට ඒක බැරි කමක් නෑ. මොකද හේතුව මේ මං හිතනවා දැන් ඒක බැරි කමක් නෑ. මොකද හේතුව ඇවිල්ලා දැන් අපි ගොඩක් වෙලාවට දැන් මේ රටේ උත්සාහ කරන්නේ වෙන රටක ජීවත් වෙන්න ගොඩක් අය. ඒ ගොඩක් අය ඉන්නේ අපෙන් ගියන් ඉන්නේ. ඇත්තටම විදේශ රටවල ඉන්න අය කවි නිවාඩු සංචාරය කරනවා. මොකද හේතුව ඒ අය අවුරුද්දක් විතර වැඩ කරනකොට එයාට පඩි සහිතව නිවාඩු හම්බ වෙනවා අවුරුදු මාස එකමාරක්. මාස දෙකක් විතර කිට්ටුවෙන් පඩි සහිතව හම්බ වෙනවා. ඒක කියන්නේ පඩිය ගෙවනවා ඔයා ගිහලා වැකේෂන් ගිහලා උන්ට තනකල ඉන්න. මටත් එහෙම තමයි. මටත් අම්මනේ මටත් පඩි ගෙවනවා ඔයා ගිහලා වගේ නිවාඩු ගත කරලා ඉන්න. මොකද ඒ දෙන්නේ ස්ට්‍රෙස් රිලීස්. වාගේ මනස වෙනවා. මොකද ඔයා මැෂින් එකනේ හැමදාම කරන එකම වැඩේනේ. හැමදාම කරන එක වැඩේ. හැමදාම එකම වැඩේ කරනකොට ඒ මිනිස්යාගේ මානසික ආතතිය එක්ක යාව නිදහස් කරන්න තමයි ඔයාට කැමති නම් අනිවාඩු අරන් ගිහලා කැමති නැත්නම් වැඩ කරන් ඉන්න පුළුවන්. නමුත් ඒවා ඒ වැඩ කරනකොට OT එහෙම හරි මේක වන්නේ නෑනේ. නෑ OT ගෙවන්න නෑ OT නෙමෙයි මම කියන්නේ. ඒවා ඕන තමුන්ට ඕන එකතු කරගෙන තමුන් පෙන්ෂන් යනකොට ඒවා සල්ලි කරගන්න පුළුවන්. තමුන්ට අවශ්‍ය නම්. මම නම් සාමාන්‍යයෙන් මගේ නිවාඩු ඔක්කොම මම ගන්නවා. මම එකක්වත් ඉතුරු කරන්නේ නැහැ. නිවාඩුවක් තියෙන ගන්න. හැම අවුරුද්දෙම මම එක ගන්නවා. නමුත් එහෙ ඉන්න මේ සුදු ජාතිකයෝ මම දන්නේ නැහැ ගොඩක් අය නිවාඩු ගන්න නැහැ. ඒගොල්ලෝ ඒක එකතු කරගන්නවා. මොකද ඒගොල්ලන්ට ඕනේ මේක පෙන්ෂන් එක යනකොට මේක මුදල් බවට පත් කරගන්න ඕනේ ඒගොල්ලන්ට. මම නම් මගේ මම නම් නෝපේත් යනවා.
මිනි කොහොමද මේ ඔයාගේ මේ කාලේ ගත වෙනවා ජාතික කණ්ඩායම නියෝජනය කරපු තම දක්ෂ ක්‍රිකට් තුන්ගිරියව් දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක්. ඒ කියන්නේ පිත්තෙන් පන්දුවෙන් සහ පන්දු රැකීමෙන් දැන් ඩොමස්ටික්ද කොහොමද ක්‍රිකට් ක්‍රීඩාවට සම්බන්ධ වෙලා ඉන්නේ? ඔව් මේ ටික යනවා පටන් ගත්තා මේ පොඩි chance එකක් දුන්නා කොවිඩ් එකෙන් පස්සේ මේ පොඩි groups පටන් ගන්න. ඉතින් මේ මාසෙ මුල පටන් ගත්තා groups පොඩි groups ටේ ක්ලබ් ගන්නනේ. එතනින් එහාට මම හිතන්නේ ඉස්සරහට යනවා ප්‍රොවින්ෂියල් එකක් කියම. ඉතින් දැන්ට ක්ලබ් ලෙවල් එකේ ප්‍රැක්ටිස් කරන් යනවා මැචස් පටන් ගන්නවා මේ 27 වගේ. ටීනා මේ දැන් අර මල්ලි ගැනත් මම කියපු නිසා ඉස්සෙල්ලම කියන මල්ලි මොනවද මේ දවස්වල කරන්නේ සංගීතයට සම්බන්ධ වැඩ කටයුතු වලට යෙදෙනවද නැත්නම්? එයාගේ පුහුණුවෙන් කටයුතුත් එක්ක අතන ෂෝ එකකට රෙඩි වෙනවා මේ වෙලාවේ. ඒකට මම හිතන්නේ මොහානුත් සහභාගී වෙනවා. ඒ කටයුතු කරනවා. ඒ වගේම එයාගේ ව්‍යාපාර කටයුතුත් කරනවා. ඒ අතරතුර මගෙත් ක්ලාස් ගොඩ ලොකු නිවාඩුවකට පස්සේ මම ගිය සතියේ ආයේ ක්ලාසස් පටන් ගත්තා. ඔය විදිහට ටීනලගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මොනවා හරි එහෙම මේ සංගීතමය පසුබිමක් තියෙනවද කොහොමද? අනිවාර්යෙන්ම මගේ තාත්තා සංගීත ගුරුවරයෙක්. ඔහුගෙන් තමයි අපිට හැමදේම ඒ කියන්නේ ඔහුගේ ඒ සංගීතය තමයි අපිට පිහිටියේ. අනිත් මගේ සහෝදර සහෝදරියෝ මගේ 6 දෙනෙක් අපි. ඒගොල්ලොත් එක එක අංශ වලින් ඒගොල්ලෝ මියුසික් පුළුවන්. ඔහොම තමයි. දුරකථන ඇමතුමක් තිබුණා ඒක කට් වෙලා. ආයි try කරන්න. try and try one day you can fly කියලා සුද්දෙක් කියලා තියෙනවා. අපිත් ඒක අපිට අවශ්‍ය වෙලාවට පාවිච්චි කරනවා. අපිට තාම අපිට fly කරන්න හම්බුන්නේ නැහැ. පොඩි වැඩක් තියෙනවා. දැන් මොකද රනිල් වගේ කෙනෙක් ආවම ගොඩක් මිල්ටන්ට කැමති මිල්ටන් මල්ලවරච්චි මහත්මයාට කැමති අය බලාපොරොත්තු වෙනවා. අඩුම තරමේ මේ සින්දු 10ක් 15ක් හරි මේ වගේ ප්‍රෝග්‍රෑම් එක කියව ගන්න පුළුවන්ද කියලා. හැබැයි එහෙම අමාරුයි. එහෙම අමාරුයි. මොකද මුළු ප්‍රෝග්‍රෑම් එකේම කියන්න පුළුවන් සින්දු ප්‍රමාණයත් සාමාන්‍යයෙන් 11කට 12කට වගේ සීමා වෙනවා. නමුත් එහෙම කියලා අතාරින්නත් බෑ නැද්ද මනෝජය? අපි පොඩි කොටසකට අල්ලගමු. මොකද මේක මේ සෙක්ෂන් තමයි කරන්න වෙන්නේ. අද මේ මුල් පැයේ ටිකක් ගන්නවා ඊළඟ පැයට එහෙම ගන්නවා. ඊට පස්සේ තව විශේෂ වැඩක් කරන්නත් මෙහෙම පොඩි අදහසක් තියෙනවා ඉස්සරහා පැයේදී. ඒක නිසා අයියෝ ගන්න මයික් එක. මේක තනිකරම මනෝජ් සහ මගේ හිතගේ පරිදි අපි හදාගත්ත ප්ලේලිස්ට් එකක්. අපි මුල් ටික ඉස්සලා ගිහිල්ලා අර විකසිත පැතුමන් වගේ එකකින් පටන් ගමුද මල්ලි? ආ පොඩි ඒක වචන මතකත් නැහැ අපිට. විකසිත පැතුමන් ඔබේ ලය සෙනෙහස මේ විත පිරි එනමුදු අදරින් මගේ ලොවේ දැල් කුණු පහනද නිවි පායා ආසඳ හදවිමනේ බිතු සිතුවම් කිලිටි කළේ ඔබේ දෑතයි හදවිමනේ බිතු සිතුවම් කිලිටි කළේ ඔබේ දෑතයි නොපැතු වියෝගය මාවරුසාවෙන් දේත දෙපය මගේ සීතයි දේත දෙපය මගේ සීතයි පායාසඳ අඳුරු වලාවෙන් මා ඉදිරියේ දිම වැසුණා ඔහොම ගමු කඳු පාර ඈතයි නේ එක. යාළුවී දෙවටේදා කී
संदरेक है सिना से वेदना सितारे एक गीत रावे सेवा जीविते पुरा මේ ඊළඟ ගීතේ විශේෂ හේතුවක් ඇතිව ගායනා කරන්නේ ආනන්ද පද්මසිරි මහත්මයා තමයි මේ ගීතේ ලිව්වේ. සංගීතවත් කළේ ස්ටැන්ලි පීරිස් මහත්මයා. මේ ගීතයේ සාමාන්‍ය අදහස තිබුණේ මුල් කොටස විතරක් ගායනා කරන්න. හැබැයි මේ ගායනා කරමින් යන ආකාරය අනුව සමහර විට මනෝජ්ගේ තබ්ලාවට පවා යම්කිසි තට්ටුවක් එන්නට ඉඩක් තිබෙනවා යයි මම අනුමාන කරන ගීතයක්. සීතල හිම රටේ. ඇත්තටම මේ මනෝජ් වෙනුවෙන් නිර්මාණය කරපු ගීතයක්. ඒක ඇත්තටම මේ මනෝජ් තමයි මනෝජ් කේස් එකක් කරේ. මොකද මේ දැන් ගොඩක් අය අහනවා මනෝජ් බඳින්නේ නැද්ද බඳින්නේ නැද්ද මෙන්න මේක තමයි කතාව. මනෝජ් බඳින්න හිටපු එක්කෙනාට හදපු සින්දුව තමයි සින්දුව. ඇත්ත කතාව බොරුවට නෙමෙයි. ජර්මනි කොහෙද මයික් එක? මනෝජ් කතාව පොඩි කියමු මනෝජ්. කියන කතාව. ඔක් ගලන උස්සන. අයියේ නිකන් මේ බොරු කියන්න බෑ. ඈ? ඉතින් විවාහ වෙච්ච කෙනෙකුට ප්‍රේම කරේ. ඉතින් ඒක මිල්ටන් අයට කිව්වම අපි කියන්නේ නැහැ නේ මේ කාටවත් නම් කියන්නේ එහෙම කියන්නේ නැහැ මිල්ටන් අය. නමුත් මම වෙනුවෙන් ඒ ගීතේ කැසට් පට නෑ ඒක ඇල මේ එදා කිව්වා මේ දාන්නෙම ලෙඩ තමයි මට ඇවිල්ලා කියලා දැම්මොත් දාන්න ලෙඩක් තමයි උඹ මට කිව්වා. අනේ මිල්ටන් අය මං වෙනුවෙන් මේ සින්දුව කියපන් අයියේ කිව්වා. අයියෝ මොනවද කිව්වේ? ඔය සාමාන්‍ය අපේ අත ප්‍රතිපත්තිය තමයි යා නම් වලට කිව්වේ අපේ දරුවා මේ මමයි හර්ෂණී අපේ දරුවන්ටයි අම්මටයි විතර නම් වලට කිව්වේ. ඔව් ඊට පස්සේ තමයි මේ නම් වලට යා හදපතේ පියුමි සින්දු මෙයාට කිව්වා. මෙයා ඉපදෙන්න කලින් ඒක කිව්වේ. ඒකත් දන්නේ නැහැ මෙහෙම කෙනෙක් ඉපදී කියලා තාත්තා දන්නේ නැහැ ඒක. එහෙමයි දන්නගෙන හිටියනම් තාත්තා ඔය සින්දුව කියන්නේ. නෑ දන්නේ නැහැ මෙහෙම කෙනෙක් ඉපදී කියලා තාත්තා දන්නේ නැහැ. දැනගෙන හිටියනම් කියන්නේ. එන සීතල හිම රටේ. ඔයත් තමයි පොඩ්ඩක් එහෙම මොකද දෙන්න ඕන පරණ ප්‍රේමනේ. පොඩි ටිකක් ඕනේ ආ. ඒක අර මොකද්ද ගටින් ඔබේ මදු කැලේනේ වඩ යන්න අයියෝ ඕන තරම් යන්න. සීතල හිම රටේ මාදුටු නිල් දැසේ හිමිකාරී මා සෙව් ආදරේ ඔය නිල් නුවන් තුල හමු වූයේ සීතල හිම රටේ මාදුටු නිල් දැසේ හිමිකාරී මා සෙව් ආදරේ ඔය නිල් නුවන් තුලයි හමු මනෝජ් පීරිස් මූණ දැක්කේ නැද්ද? දෙයියා උදුරනේ අර ඒක අර ගලනද ගතින් ඔබේ ළඟ නැතත් මෙදා සිතින් මෙම ඔබ ළඟයි මතු ගතින් ඔබේ ළඟ නැතත් මෙදා සිතින් මෙම ඔබ ළඟයි මතු මට කැටි පොඩ ලකුණු සංඛ්‍යාව ලකුණු 89 කඩලු 5ක් දැවේ ශ්‍රී ලංකා කණ්ඩායම වෙන විට ලකුණු 160ක ජයග්‍රහණයේ ඉලක්කයක් කරා යන ගමනක් බලමු මොකද්ද වෙන්නේ කියලා. කැටි විරාමයක් මේ සතියග සප්තස්වරද්මය 107 notes.
චන්ද්‍රලේඛා පෙරේරා මහත්මිය ගායනා කළ ගීතයක් තමයි අද විශාරද ටීනා පෙරේරා සත්‍යග සප්තස්වර රිද්මයේ 7 notes වෙනුවෙන් ගායනා කළේ. පියුමි මේ දවස්වල සාමාන්‍ය විදිහට රංගපෑමේ කටයුතු කරනවද? එහෙම නැත්නම් කොවිඩ් වල පිටින් ගෙවල් වලට වෙලා කකා බීබීමේ ඉන්නවද? නෑ සාමාන්‍ය විදිහට කෙරෙන්නේ නෑ අයියේ. ගොඩක් අඩු වුණා ෂූටින් තිබ්බේවා. සහ වැඩිපුරම අපි ඉවෙන්ට්ස් කරපු කට්ටිය ඉතින් අවුරුදු දෙකමාරක් ඉවෙන්ට්ස් ඇත්තෙම නැති වුණා. ෂූටින් නම් ගොඩක් අඩුයි. මං හිතන්නේ මාසෙට අපි සාමාන්‍යයෙන් ගෙදර හිටියේ දවස් 5ක් විතර නේ. දැන් වැඩිපුර අපි ගෙදර දවස් 5ක්වත් ෂූටින් නැති තරමට අඩු වුණා. මොකද අපිට අය හැමතිස්සෙම මාස්ක් එකක් පාවිච්චි කරන්න වෙන්නේ නැහැ ෂූටින් වලට ගියාම. ඉතින් අපි මේ ෂීල් එක දාගෙන හිටියත් ඇක්ට් කරන වෙලාවට ඒක ගලවන්න ඕනේ. ඉතින් ඒකත් එක්ක අපේ කලාව පැත්තේ පිරිසට වැඩි ප්‍රමාණයකට මේක බෝ වෙන ප්‍රවණතාව වැඩි වුණා. ඒකත් එක්ක අපිට චුට්ටක් පස්ස ගහන්න සිද්ධ වුණා. දැන් හැබැයි ආයි පටන් අරගෙන තියෙනවා. කොහොමද ඔයාගේ අතිජාත සහෝදරියෝ දෙන්න? ඉන්නවා. ගියේ නැහැ කොහොමද ළඟදී? මේ එන්න කලිනුත් හම්බ වෙලා ආවේ. එහෙමද? අය මෙයාලා ගින්නවනේ පොඩි කල්ලියක්. මන්දන. ජයනි අක්ක උයනවා. අපිට කන්න එන්න කියනවා. මං එහෙන් එනවා නිරෝෂ එහෙන් එනවා. කනවා. ප්‍රතිඵලක් තියෙනවා. ප්‍රතිඵල. ජීව මොකද තත්ත්වේ? නාට්‍ය පෙන්වන්න පුළුවන් වේද ඉස්සරහට? ඔව් නාට්‍ය නම් ඇත්තටම ඉස්සරහට පෙන්වන්න ඕනේ. ඉස්සරහට අපි නිලියක් ප්‍රශ්නයක් තියෙනවා නිලියෙක්ගේ. ඉතින් මේ පාලිත සිල්ව තමයි මගේ නාට්‍යයේ ප්‍රධාන චරිතය කරන්නේ. ඉතින් මේ අපි ඉදිරියේදී කොහොම හරි මේ කොවිඩ් වසංගතයේ අවසන් වුණාට පස්සේ වේදිකා නාට්‍ය විතර නෙමෙයි මුළු කලාවම ඉදිරියට ගෙනියන්න ඕනේ කියන එක තමයි මගේ හදවතින් ප්‍රාර්ථනාව. මේ සිළු දෙනාගේම ප්‍රාර්ථනාවත් ඒකමයි. ඉතින් මේ අර නාට්‍ය ගැන ඇහුවම මිනිස්සු ගොඩක් ඉන්නවා මේ දවස්වල ගෙවල් වලට එලා හරි හිර වෙලා විනෝද වෙන්න හරි කැමතියි. ඒකින්ද මං හිතන්නේ මං විශේෂයෙන්ම ඒ කට්ටිය වෙනුවෙන්ම නාට්‍ය ඉදිරිපත් කරනවා මුළු රටටම ගෙනියන්න කියලා. ඒක තමයි ප්‍රාර්ථනාව. ඔය සාරිගෙටනේ? සාරිගෙට නාට්‍ය. ඊට අමතරව වෙන මොනවද ලියන්න කියන වෙලාව හම්බුණා. ලියන්නේ මෙහා තමයි අත්‍තරම මේ මගේ ළඟ ඉන්න මෙයා හරියටම ලියන්න කැමති. මොකද මගේ වලට ගොඩාක් කොට දානවා. මේ දැන් ඉන්නවා සද්ද නැතුව ඉතින්. ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්න කරගන්නත් එපා ඒ ගැන. මං කිව්වනේ ළඟින් වාඩි කරන්නවත් එපා කියලා. ජීවිත උඩ බණ එකේ තරම් මනේ වාඩි. වානින්ද කිව්වේ ළඟින් ගියොත් ඇහැක් නැහැ කියලා. මෙයා තමයි කිව්වේ ඒක. ඇත්තටම. නෑ ප්‍රශ්න නැහැ ඇහැක් නැහැ මේ දැන් ඇස් දෙකම නැහැ. ඒතර මේ බෑන්ඩ් එකේ වැඩ කොහොමද මේ? බෑන්ඩ් එකේ වැඩත් කරන් යනවා. මොකද මේ කාලේ ඉතින් බෑන්ඩ් එකේ වැඩ නැති නිසා පුහුණුවීම් කටයුතු ෂේප් එකේ කරන් යනවා. ඉදිරියේදී ඉතින් වෙඩින්ස් එහෙම තියෙන්න පුළුවන්, වෙඩ් සාද තියෙන්න පුළුවන්. ඒවට දැන් ලෑස්තිලා ඉන්නවා. ඉදිරිපත් කරගෙන ඉදිරියට. දුලීක මේ දවස්වල ආගේ දුලීකගේ රංගපෑම හැම නාට්‍යයකම ප්‍රේක්ෂකයන්ට මොන හරි දෙයක් කතා කරන්න ඉතුරු කරලා දෙනවා. මේ දවස්වලත් ඒ වගේ නාට්‍යයක් කරනවා. කියන්නේ මේ වතු ආශ්‍රිත චරිතයක්. වතු වැඩ කරලා තිබුණට මේක ටිකක් වෙනස් විදිහේ අත්දැකීමක්. මොකද මට මේ අත්දැකීම තියෙනවා. මගේ ඥාතීන් හිටියා අපේ මම්මලා කියලා තමයි අපි කිව්වේ. ඔය මෝදර මට්ටක් කුලේ එතන යුද හමුදා කඳවුරක් තිබුණා. ඒ කඳවුර හේතුවෙන් ඒ අය එම ස්ථාන වලින් ඉවත් කළා වෙන පැතිවල පදිංචි වලට ඒ අය සොකැමැත්තෙන් යන්න දුන්නා. මෙතන මන් දුන්නේ ඒක මම දන්නේ නැහැ. මේ ඒ කාලේ මට මතකයි ඔය හිට ඒ වටේ ඒ වතු ආශ්‍රිතව හිටියා සිංහල මිනිස්සු හිටියා මුස්ලිම් මිනිස්සු හිටියා විවිධ ජාතීන් හිටියා. ඒක මේ මිශ්‍ර වෙලා හිටියම. එතකොට සිංහල අයත් කතා කරන විදිය ටිකක් අමුතුයි. හොයන්න බෑ. ඒ කියන්නේ ෂණයකින් තීරණය කරන්න බෑ මේ සිංහල කෙනෙක්ද මුස්ලිම් කෙනෙක්ද දෙමළ කෙනෙක්ද කියලා කියන්න බෑ. ඒ තරම් ප්‍රොනවුන්සියේෂන් අමුතුයි. උච්චාරණය වෙනස්. දුලීකට කොහෙන්ද මේ නාට්‍යයේ ඒ අමුතු කැලී ටික අහුනේ? දුලීක කොහරි තැනක ස්ටඩි කරාද නැත්නම් ඩිරෙක්ටර් හරි පිටපත් රචකයා හරි උපදෙස් දුන්නද මෙහෙම යන්න දුලීක නැත්නම් දුලීකම ඒක හදාගත්ත එකද? මට වාසනාවකට හැමදාම දැන් පිටපතක් වඩ මතකද දෙපස් දෙකක්? ඔව් මතකයි. මේ ඒකේ මම ඉස්සෙල්ලා හේතු කාරණාව කියලා. ඒ කියන්නේ මගේ වාසනාවට මට හැමදාම අධ්‍යක්ෂකවරුන්ගේ ලොකු ඉඩක් ලැබෙනවා. ඒ කියන්නේ පිටපත ගෙනල්ලා දුන්නාම මට දැන් කියන්නේ දුලීක මේ චරිතේ මෙහෙම හැඩයක් ඔයා මේක තව මේක මට බිල්ඩ් අප් කරලා දෙන්න. මේක ඔයාට මොන විදිහටද දැනෙන්නේ කියන එක අපිත් එක්ක කතා කරමු කියලා. ඉතින් එහෙම කතා කරමු කියලා කිව්වහම අතර මහේෂ් අයියා දැන් ඔය ආසන්නයෙන් මම තව වතු කතාවක් මම කළා තිබුණා. එතකොට මට දැන් කිව්වා දුලීක මට මේකටත් ඔයාම තමයි ඕන. ඉතින් අපි චුට්ටක් මේක කොහොමද වෙනස් වෙන්න ඕන කියන එක ඔයා හිතලා බලන්න කියලා. ඊට පස්සේ හිතලා බලන්න කියලා කිව්වහම ඉතින් දැන් මම ඉතින් කල්පනා කරනවා ටිකක්. මේ ජීවත් වෙන පරිසරය ඔක්කොම ටිකක් එක සමාන විදියකට තියෙන්නේ. දැන් මම ඉඳගෙන කිව්වා රයිට් එහෙමනම් මට මේක කොහෙද කරන්නේ ඕගොල්ලෝ?
රූගත කිරීම කරන්න කිව්වහම මට ඉඳන් කිව්වා අපි පැරඩයිස් වත්තේ තමයි කරන්න කියලා. ඊට පස්සේ මං කිව්වා හරි මං එහෙනම් පැරඩයිස් වත්තේට එන්නම් ඉස්සෙල්ලාම ඇවිල්ලා මං බලලා මං ඊට පස්සේ අපි මේක කතා කරමු ඔයා මට උදේවරුව ෂූටින් දාන්න එපා කියලා. ඊට පස්සේ ඉතින් පිටපත කියවලා ඒවත් එක්ක ඉතින් රෙෆරන්ස් එකක් කරලා ඔක්කොම කරලා කැරක්ටර් එක හදාගෙන වත්තට ගියාම දැන් මට ඇත්තටම නාට්‍යයේ නිර්මාණකරුවන් විසින් හරි ගස්සලා තිබිච්ච ඇඳුම් එහෙම ඔක්කොම මං කල්පනා කරන මේකක්වත් මෙතෙන්ට හරියන්නේ නැහනේ කියලා මං ආපහු අරගත්තා මහේෂ් අයියට මහේෂ් අයිය වෙලා හිටියේ නේ මං කිව්වා මහේෂ් අයියේ මේ කොස්ටියුම් එක ගැලපෙන්නේ නැහැ මේ කතා ශෛලිය ගැලපෙන්නේ නැහැ මේ වත්ත මට කවුද ඒ කියන්නේ දමිළ භාෂාව කතා කරන්නේ සිංහල කතා කරන්නේ කවුද කියලා වෙන වෙනම හොයන්න බෑ. ඔක්කොමලම එකම විදිහට මිශ්‍ර භාෂාවක් තමයි කතා කරන්නේ. ඒ කියන්නේ දැනිකෙක් මම කතා කරන වචන ටිකක් හරි වේගවත්නේ මම කතා කරන විදිය. ඒගොල්ලෝ එහෙම නෑ ඒගොල්ලෝ චුට්ට පොඩ්ඩක් නලවනවත් එක. හොඩි අප්පා කොහෙද යන්නේ? මොනාටද යන්නේ? ඒ කියන්නේ ඒ සාමාන්‍යයෙන් සිංහල හොඳට කතා කරපු කෙනෙක් වුණත් බයන්න වයන්න හයන්න ඒ වගේ සමහර අක්ෂර කියවන්න බැරුව යනවා. මොකද ඒ දැන් දමිළ භාෂාවේ සමහර අක්ෂර නැහැනේ. ඉතින් එතකොට මේ හරි නෙමෙයි කියන්නේ හරි හොඳේ. ඉතින් අර ඕකට ඉතින් ඒකට කියලා හරියන්නේ නැහැනේ. දැන් ඉතින් යනවනම් යන්න ඕනේ නැත්නම් නිකන් ඉන්න ඕනේ. දැන් මොනවා කරනවද මන් දන්නේ අප්පා මෙතන වගේ ඒ තමයි යාලා කතා කරන ශෛලිය ඉතින්. ඊට පස්සේ මම ඉතින් වරුවක් අර ගෙවල් ගානේ ගිහිල්ලා ඒ මිනිසුත් එක්ක ඇසුරක් හදාගෙන මං ඒ චරිතයට ගැලපෙන හැඩේ ඊට පස්සේ හදාගෙන අපි ඊට පස්සේ කතා කර දැන් ඉතින් මට දිගටම පිටපතෙන් නේම ඇඳුනුත් අයින් කරා. මොකද ඒ පැත්තේ හැම කෙනෙක්ම හැම අම්මා කෙනෙක්ම ඔය වගේ දිග ගවුමක් තමයි අඳින්නේ බාතික් හරි. අර ඩුබායි ගිහිල්ලා හරියටම හරි. ඒකේ එහා පැත්තෙම තියෙනවා අර හෙට්ටි වීදියෙන් ගන්න පුළුවන්. මං ඉතින් අපේ ආර්ට් ඩිරෙක්ටර් ඇවිල්ලා මං ඉතින් කොහෙන් හරි මට මේ වගේ ගවුම් දෙකක් ගෙනත් දීපන් මට නම් අරගෙන ආපු එක එපා කිව්වා. ඒ කියන්නේ අවශ්‍ය නම් අධ්‍යක්ෂවරයා සහ අනිත් ඒ ක්‍රූ එකත් එක්ක කතා කරලා තමගේ චරිතය ඩෙවලොප් කරගන්න පුළුවන්. පුළුවන්. ඒක කරන්න යම් කැපකිරීමක් කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් මෙහෙම ඒ වෙලාවට පිට දුන්නාම ඩයලොග් ටික බලාගෙන නිකන් ඩයලොග් කියලා අනිත් පැත්තට හැරලා ගෙදර යන එක නෙමෙයි වෙන්න ඕනේ. Tamanට හම්බෙලා තියෙන චරිතයේ රෙෆරන්ස් එක කරගන්න ඕනේ. Taman කරගන්න ඕනේ. ඒ චරිතයට ඉතිහාසයක් තියෙනවා. ඒ චරිතයට අම්මා අප්පා ඉන්නවා. ඒ චරිතේ ජීවිතන වටපිටාව තියෙනවා. එතකොට එයාගේ අධ්‍යාපනය තියෙනවා. ඒ ඔක්කොම දේවල් මං හිතන්නේ බලපානවා අපි මේ ගොඩනගන චරිතයට. ඉතින් ඒ රෙෆරන්ස් එක කරනවා නම් හරි පහසුයි කෙනෙකුට චරිතයක් කරන්න. එහෙමයි හොඳ නිලියෝ රටේ බිහි වෙන්නේ. මේකතින් හොඳම තැනක් ප්‍රයිම් සමූහය. ඒ වගේම M2 hand sanitizer, PG Martin luggage collection සමගින් මේ සතියග සප්තස්ස රිද්මය සියත 7 knots. වහින නිසාදු තරුවක් පායන්නේ ඉදුලන තරු රැට විතරදෝ මුතු කුඩ ඉයලන්නේ මුතු වැස්සක් වහින නිසාදෝ තරුවක් පායන්නේ ඉදුලන තරු රැට විතරදෝ රටේ ඉන්න ජනප්‍රියම නිලිය ඇවිත් අපේ ගමටදෝ බලන් ඉන්න හරි ආසයි
නිලිය ඇවිත් අපේ ගමට දුන්නු බලන් ඉන්න හරි ආසයි ඇස්පියා නොපෙන ඇගේ දියාලෝ මුතුකුඩ කියනන්නේ මුතු ඇස්සක් වහින නිසාලෝ තරුවක් පායන්නේ දිදුලන තරු රැට විතරදෝ මුතුකුඩ කියනන්නේ මුතු ඇස්සක් වහින නිසාලෝ තරුවක් පායන්නේ දිදුලන තරු රැට විතරදෝ රටේ ඉන්න ජනප්‍රියම නිලිය ඇවිත් අපේ ගමට දෝ බලා ඉන්න හරි ආසයි ඇස් පියානොගෙන ඇගේ දිහාලු ඇස් පියානොගෙන ඇගේ දිහාලු ඇස් පියානොගෙන ඇගෙයි මැගෙයි දිහාලු පොඩ්ඩක් ඉන්න මේක දාගන්න මේ ජීව මේ තැනකට එක්ක යන්න ඕනේ එක්ක යන අතර කියන්න ඕනේ ජීවන් අඳුන්නෙත්ති කියලා කියන්නේ හොඳ මියුසිෂියන් කෙනෙක්. ඊටාම දක්ෂ සංගීත ශිල්පියෙක්. ඒ සංගීතමය හැකියාවන් පුළුවන් වුණොත් අඩු වැඩි වශයෙන් මෙතන පාවිච්චි කරන්න උත්සාහ කරමු. හැබැයි රංගනයේ පැත්තෙන් ගොඩක් අර ප්‍රහසනයේ පැත්තට ගිය නිසා ඒ පැත්ත තමයි ගොඩක් මිනිස්සු දැක්කේ. නමුත් සංගීතයේ පැත්තෙන් සෑහෙන දෙයක් කරන්න පුළුවන් පුද්ගලෙක් අපි එක දැකලා. පොඩක් ඉන්නවාට මේ දුලිකට ප්‍රශ්නයක් තිබුණා. මෙහෙම පොඩ. ඔයා මෙතෙන්ට යන්න පොඩ. මෙතෙන් ළඟට යන්න. බය නැතුව යන්නනේ මනෝජ් ගාවට. නෑ එහෙම නෑ කියන්නේ. නෑ කොණ්ඩේ විතරයි වෙනස. එහෙමද? ඔව් මොන දෙක චුට්ටක් වැඩි එපා. දැන් මේ දවස්වල පොඩි ප්‍රශ්නයක් තියෙන නිසා. ඉකවගෙන? නෑ නේ එහෙම නෑ. නෑ පොඩි දෙන්නවා ක්ලෝස් අප් ගතියක් තියෙනවා. අර මොන නෑ මෙයාගේ අර තුත්තිරියප්පු වගේ ඉරි ගහලානේ තියෙන රැවුනේ. ඒ මනෝජ්ගේ එහෙම නෑනේ. එහෙම නෑ එක වගේ කිව්වා මූණු එහෙම නෑ එන්නේ. යුරෝසෙ try කරා ආශයට. මේ මිනිස්සෙක් ඉංග්‍රීසි ඇහුවොත් අපි දන්න වචන දෙකක් තුනක් අපිට අමතක වෙනවා. මේ thank you. අත්‍තරම පොඩි දෙයක් තියෙනවා. ගොඩක් දෙන්නේ සමහරු කියනවා අත්‍තරම මටත් මේ ඔයා තනිකර මනුත් පීරිස් වගේ නේ ජීවන අය ටිකක් පොඩි හැඩයක් තියෙනවා. එහෙම කතාවක් තියෙනවා ඉතින්. කට්ට වගේ පොන්ටින් කට් එක නිසා එන්නේ. ඔයාලගේ වැඩත් පීරිස්ගේ වගේ වැඩත් වගේ වගේද නෑනේ? නෑ නියුන් සහෝදරයෝ දෙන්න. එක අංගුට්ටෙක් මේ තව අංගුට්ටෙක්. දෙකේ ලොකු වෙනසක් නෑ වැඩවල. මල්ලි ස්කෝර් එක කොහොමද? මැච් එක කොහොමද? හොඳටම කරේ. මැච් එක බලාගන්න තියන්නේ. හරි. මැච් එකේ විස්තර බලාගෙන එන්නම්. අපි කෙටි විරාමයකට යමු. මේ සතියක සප්තස්වර රිද්මේ 7
ඔහොම කියනකොට සින්දු මතක් වෙනවා මහත්තයෝ ඉතින් මොකද කරන්නේ? මේ මම අර පොඩි නංගි කියපු කතාව පොඩි කතාවක් කියන්නම්. දැන් මම කොහොමද දැන් මේ කොවිඩ් එක වැඩ අඩුයි වැඩ නැතුණා කියලා කියවනේ. මම ඒකට පොඩි දෙයක් එකතු කරන්නම්. ලෝකෙ කොහොමද අනිත් ආටිස්ට්ලා ජීවත් වෙන්නේ මේ කොවිඩ් එකත් එක්ක කියලා. දැන් මං ජීවත් වෙන රටේ ලංකාවේ ආටිස්ට්ලට අපි ඉල්ලනවනේ දෙන්න කියලා. මං ඉන්න රටේ ආටිස්ට්ලා දෙනවා මිනිස්සුන්ට සල්ලි. ඩොලර් මිලියන් ගණන් දෙන්න සල්ලි. මිලියන් ගණන් බිලියන් ගණන් දෙන්න සල්ලි. ඒ කියන්නේ ඒ ආටිස්ට්ලා පුදුමාකාර සල්ලිකාර ආටිස්ට්ලා. ඇයි එහෙම වෙන්නේ කියලා අපි බලන්න ඕනේ. ඒ කොහොමද ඒගොල්ලෝ සල්ලි හම්බ කරන්නේ? සල්ලි හම්බ කරන්නේ මේ අපි වගේ හැමදාම සින්දු කියලා නෙමෙයි. දැන් අපි මෙතන ඇවිල්ලා සින්දු කියනවනේ. දැන් මේ සින්දු වල කොපිරයිට් එකක් තියෙනවනේ. දැන් අපි මේ කොපිරයිට් මම කියපු සින්දු වල කොපිරයිට් එකක් තියෙනවා. පදරචනයේ සංගීතයේ. මෙයා කියපු සින්දු වල කොපිරයිට් එකක් තියෙනවා. දැන් නන්දාමාලිනීගේ සින්දුවක් මෙයා කිව්වට ඒ නන්දාමාලිනී සින්දුව අයිති නෑ. ඒකේ කොපිරයිට් එක තියෙන්නේ සරත් දසනායකට සුනිල් ආරියරත්නටයි. එතකොට එයාට ඒ කොපිරයිට් එක ගෙවන්න ඕනේ. දැන් අපි ස්පොන්සර්ෂිප් එකක් හරි මොකක් හරි කියලා ප්‍රෝග්‍රෑම් එකක් කරනවා නම් අපි මේක දැනගන්න මේ ලෝකේ දියුණු වෙන්නේ එහෙමයි. කියන්නේ අපි ලෝකයක් දියුණු වෙන්නේ ඒ ක්‍රමයට. අපි මේක දැනගන්න ඕනේ. මිනිස්සු දැනගන්න ඕනේ. මිනිස්සු ඉගෙන ගන්න ඕනේ මේ ක්‍රමේ. කොහොමද ආටිස්ට්ලා ලෝකේ ස්වයං පෝෂිත වෙලා තියෙන්නේ? ඇයි අපි දුප්පත් වෙලා තින්නේ ලංකාවේ? දැන් ලංකාවේ කලාකාරයෙකුවම බොහොම දුප්පත්. සමහර කෙලට එදා වෙලවත් ගන්න එදා වෙල ගන්න බෙහෙත් පෙත්තක් ගන්නවත් වත්කමක් නැහැ ලංකාවේ ඉන්න කලාකාරයන්ට. ඇයි එහෙම වෙලා තියෙන්නේ හේතුව? හේතුව තියෙන්නේ අපේ කොපිරයිට් එක සියලුම මගේ මේ ගීතේ විතරක් නෙමෙයි. දැන් නාට්‍ය රිපීට් කරනවානේ. නාට්‍යයක් රිපීට් කරද්දී ආපහු සල්ලි ගෙවන්න ඕනේ ශිල්පීන්ට. ඒක තමයි ලෝක නීතිය. ඒක තමයි ලෝකේ දුවන්නේ. නැතුව මේ නාට්‍ය දැන් අපේ අය හිතන් ඉන්න නාට්‍යෙට එකපාරක් සල්ලි ගෙවුවාම ලයිෆ් ටයිම් ඒගොල්ලෝ නාට්‍ය පෙන්නනවා. 10 පාර 100 පාර පෙන්නනවානේ. YouTube එකේ දානවා, ඩිජිටල් එකේ දානවා, මේකේ දානවා, අරක දානවා. නමුත් ඒ රටේ ආටිස්ට්ලාට ඒක හම්බ වෙනවා. ඉතින් මම කියන්නේ අපි දැන් ඒකට සන්නද්ධ වෙන්න ඕනේ. මොකද සියලුම කලාකරුවෝ ඒකට සන්නද්ධ වෙන්න ඕනේ. මොකද මම කියන්නේ මේක අපේ අයිතිය. අපි ඇවිල්ලා මෙතන සින්දු කිව්වට දැන් මම කියපු සින්දු එකක්වත් මට අයිති නෑ. ඒ සින්දු ලියලා තින්නේ වෙන අය. මියුසික් වල තියෙන වෙන අය. ඒ අයට මේ කතරු භාගය යන්න ඕනේ. මොකද ඒ අය ජීවත් වෙන්න මොකද ඒ අයට ලයිෆ් ටයිම් එකපාරේ සල්ලි හම්බෙන්නේ. සමහර සින්දු සල්ලි 7-5ක්වත් හම්බෙලා නෑ. ඒ කාලේ ලියපු සින්දු වලට ඇත්තටම එහෙම යාළුකම් නෑ. ඔය ඔහොම කතාවක් ලංකාවේ තියෙනවා. ඔව් මම මේ කිව්වේ මේ කොවිඩ් එකත් මේ වසංගතයත් එක්ක හැමෝම මැසිවිල් ළඟනවනේ කලාකාරෝ. අනේ අපිට වැඩ නෑ, අපි බොහොම අමාරුවෙන් ඉන්නේ, අපිට හරි අමාරුයි කියලා කියනවනේ. මම මේ කියන්නේ ලෝකෙ වහලා තියෙනද ඇමරිකාවේ, එංගලන්තේ, ඕස්ට්‍රේලියාවේ ලෝකින කලාකාරෝ මම මාර අමාරුවෙන් ජීවත් වෙන්න කියලා අහලා තියෙනවද? මම පට්ට අමාරුවෙන් අපි අසල් කරපු ඉන්දියාව මම මාර අමාරුවෙන් ඉන්නේ 7-5ක් ගතේ නෑ කියලා අහලා තියෙනවා. ඇයි ඒ හේතුව? ඒගොල්ලෝ ක්‍රමයක් හදාගෙන තිනවා. මේවා භාවිතා කරනකොට ඒගොල්ලන්ගේ account වලට සල්ලි එන්න. ඒක හදලා තින්නේ ආටිස්ට්ලා නෙමෙයි. යූසේජ් එක වැඩි වෙන්න මේ පැත්තෙන් වැඩි වෙන්න ඒගොල්ලෝ සංවිධානගත වෙලා තිනවා. ඒගොල්ලෝ තමුන්ගේ කොපිරයිට් එක ආරක්ෂා කරන්න කම්පැනි වලට බාර දීලා තින්නේ. දැන් උදාහරණයක් ගමු අමිතාබ් බච්චන්ලා හොය හැම නළුවෙක්ම දැන් හොඳම උදාහරණයක් ගමුකෝ. දැන් මෑත කාලේ ජනප්‍රිය වෙච්ච මැනිකේ මගේ හිතේ ඒ සින්දු කාටද දැන් අයිති තියෙන්නේ? ඉන්දියාවට. අපිට නෙමෙයි. ඉන්දියාවෙන් සල්ලි සින්දුව ගත්තා. අද ලෝකේ ඕන කෙනෙක්ට මේ සින්දුව ගන්න පුළුවන් ඉන්දියාවට සල්ලි ගෙවලා. එච්චරයි. නෑ ඒ කියන්නේ ඇත්තටම මේ ලෝ එක පිළිබඳව මිනිස්සුන්ගේ තියෙන මම කමන්නේ දුණ පූර්ණයක් කරාට ඔකට ඒ තියෙන අවබෝධය පිළිබඳව තියෙන කතාව කිව්වේ වගකීමෙන්ද? ඒ කියන්නේ මෙච්චර කාලයක් අපි දැන් යොහානිට සුබ පැතුවා, අපි ඒව ගැන කතා කරා. නමුත් ඒකේ කොපිරයිට්ස් අපිට නෑ ඉන්දියාවට තියෙනවා කියන කතාව. ඔව්. යොහානගේ ඒ සින්දුවේ කොපිරයිට් එක ඉන්දියාවේ T series එක ඒගොල්ලෝ ගත්ත සල්ලි දීලා.
ඒ ටී සීරියස් එක විතරක්ම අද වෙනකොට ගීතයත් පරණ අමිතාබ් බච්චන්ගේ සිනමා පටයක ගීතයක්. ඒකට තමයි සිංහල ඕල් මෙලඩි එක අයිතිය තියෙන ඇත්තටම ඉන්දියාවට තමයි. මම දන්න තරමට. මොකද ඒක වෙනම මේක දානවා. ඒක හින්දා තමයි ඒක ජනප්‍රිය වුනේ. ඒ කියන්නේ ඔන්න සිංහල වර්ෂන් එකකුත් ඒකේ තියෙනවා කියන එක දාලා තමයි ඒක ජනප්‍රිය වෙන්නේ. ඒක මේ වෙද්දී ඒ පරණ ගීතයත් මේ වෙද්දී දැන් පොපියුලර් වෙමින් තියෙනවා. ඒකත් එක්කම මම තව දෙයක් කියන්නම්. අපි පොඩි කාලේ අපි ගුවන් විදුලියට රූපානි බලනකොට අපි බද්දක් ගෙව්වනේ. ඔව්. මතකද? ඔව්. මං හිතන්නේ මට වාර්ෂිකව ගෙවුවා. මොකද අපේ ගෙදර තිබුණේ නැහැ. ඒක මට මතක නැහැ මොන ආණ්ඩුවේද ඒක කැන්සල් කරා ඊට පස්සේ. ඇයි ඒ කැන්සල් කරේ හේතුව? ඒ කැන්සල් කරේ හරි ඒ කැන්සල් කරේ මං හිතන්නේ 1996 කැන්සල් කරේ. කැන්සල් කරේ ලෝකේ කිසිම කෙනෙක්ට සංඛ්‍යාතයක් සල්ලි දීලා ගන්න බෑ. සංඛ්‍යාතයේ අයිති මහ ජනතාවට. හරියට හරි. සංඛ්‍යාතයේ උරුම මහ ජනතාවට. මොකද හේතුව මහ ජනතාවට රයිට් එකක් තියෙන්න ඕනේ. වැරදි දෙයක් ජනගත කරොත් උසාවිය යන්න පුළුවන් වෙනවා. නමුත් අපේ මිනිස්සු අපේ රයිට්ස් ගැන දන්නේ රයිට්ස් ගැන දන්නේ මම මේ කියන්නේ අපි ඉස්සලා මිනිස්සු රයිට්ස් ගැන දැනගන්න. මොකද පුරවැසියෙක් මම ඔස්ට්‍රේලියාවේ ජීවත් වෙද්දී මම දන්න ඔස්ට්‍රේලියාවේ නීතිය මොකක්ද කියලා. ඒකට පිටින් යන්න බෑ. දැන් අපේ රටේ වාට යන්න පුළුවන් කිලෝමීටර් 3 නම් එතනින් යන්න බෑ. මං කියන්නේ ඒකට පිටින් නෙමෙයි. ඔස්ට්‍රේලියාවේ ප්‍රයිම් මිනිස්ටර්ට හරි විරුද්ධව මට නඩුවක් දාන්න පුළුවන් අයිතිය මං ගාව තියෙනවා. දැන් ප්‍රයිම් මිනිස්ටර්ට කොහෙද දඩ ගැව්වා මේ මාස් දාන්න නැතුව ඉඳලා ඇයි මේ හදලා තියෙන්නේ? හදලා තින්නේ සිස්ටම් එක හදලා තින්නේ මහ ජනතාවට තමයි බලය තියෙන්නේ. මෙතන අපි ගොඩක් හිතනවා මහ ජනතාව ගැන දුර්වල පිරිසක් ඇටින්නේ අපි දකින්නේ අපේ රටේ. දැන් උදාහරණයක් වශයෙන් වැරදි නිවුස් එකක් දැම්මොත් ඕනම channel එක අපිට කියන නඩුවක් දාන්න පුළුවන් මෙයා කියන්නේ වැරදි දෙයක් කියලා. එහෙම වෙලා තිනවනේ ගුවන් විදුලිය එහෙම වෙලා තිනවනේ. ගුවන් විදුලියේ වැරදි ප්‍රවෘත්තියක් කියලා නඩුවක් දාලා නඩුව දින්නා. මතකද? නඩුව දින්නා ඒ පොරවැසියා. ඒවට බයේ තමයි මේ සංඛ්‍යාත විකුණුවේ සංඛ්‍යාත විකුණන්න බෑ. සංඛ්‍යාත අයිති මහ ජනතාවට. සංඛ්‍යාත ලයිෆ් ටයිම් කාටවත් දෙන්න බෑ. මොකද හේතුව අද මොකද වෙලා තියෙන්නේ මේ රටේ? ඕන දේවල් කරනවා. තමුන්ට කැමති දේවල් කරනවා. එහෙම කරන්න බෑ. අපේ රටේ මිනිස්සුන්ගේ තියෙන දෙයක් තමයි සමස්ත රටම මේ සයිබර් ලෝ කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ මේ සයිබර් සිකියුරිටි කියන සබ්ජෙක්ට් එක දැන් අඳුන්ලා දීලා තියෙනවා. ඒ නීතිය පිළිබඳ අපේ රටේ කට්ටිය දන්නේ ඒ හින්දා තමයි ගොඩක් වෙලාවට දැන් අපේ නාට්‍යයක් දුන්නාම සමහර වෙලාවට නාට්‍යයක් ගන්නෙ දැන් මම නාටිකරුවෙක් කියලා කියන ඉතා අඩු මුදලකට. දැන් ඉස්සර ලක්ෂ 3.5 4.5 ගෙවපු නාට්‍ය දැන් මේ වෙනකොට ගෙවන්නේ ලක්ෂයයි ලක්ෂ 1.5යි. හරිද? ඒ කියන්නේ මාධ්‍ය ආයතන වෙන්නේ. එතකොට ඉස්සර ඉතා ඉහළ මිලක් අය කරපු කලාකරු ඒක තිබුණා. දැන් අපේ කලාව ඇතුලේ රංගන ශිල්පියා ඉතා හොඳ මුදලක් අය කරා. හැබැයි දැන් මේ වෙනකොට අර බෙල්ටකට ගෙවන මුදල අඩුවීම හේතුව ඒ කියන්නේ ක්‍රමක්‍රමයෙන් මේක අව පැත්තට යන්නේ. එතකොට ගිහිල්ලා මිනිස්සුන්ට ගෙවන මුදල් පවා දවසින් දවස අඩු වෙනවා. හැබැයි පරිප්පු කිලෝ එක මිලත් උඩ යනවා. හාල් කිලෝ එකත් උඩ යනවා. මුංගටත් උඩ යනවා. මිනිස්සුන්ට ගෙවන මුදල තාමත් අර තිබුණට වඩා පල්ලෙහා මට්ටමක. ඒක මම කියන්නේ මෙමෙ අපි ඉන්ඩස්ට්‍රිය දැන් අලුත් අය ගොඩක් එන්නේ ආසාවට එන්නේ. සල්ලිත් එපා කියලා ඉන්නවනේ. එහෙම කරන්න හොඳ නැහැ. බෑ. දැන් සමහරු දොස් කියනවා මේ ආවලා සල්ලි අලුතෙන් ආවලා මේ ඉන්ඩස්ට්‍රි එකක් ගොඩනගන්න තමුන් තියෙන්න ඕනේ තමුන්ගේ ලන්සුවක් තියෙනවා. තමුන්ගේ මේකක් තියෙනවා. ගොඩක් එදෙනවා. ගොඩක් අඩ වෙන්න ඕනේ ප්‍රසිද්ධ වෙන්න. මොකෙන් හරි ප්‍රසිද්ධ වෙලා වෙන වැඩ කරන්න අන්තිමට ඒ වැඩේ. එහෙම හොඳ නැහැ. මොකද මේ ශාස්ත්‍රය මොකද ලෝකේ මියුසික් තමයි කියන්නේ කලාව තමයි ලොකුම බිස්නස් එක. කාටවත් කියන්න බෑ ලෝකේ ලොකුම බිස්නස් දැන් උදාහරණයක් වශයෙන් අපි ගමු අමිතාබ් බච්චන් අද ඇඩ් කළා නෙමෙයි සල්ලි හම්බ කරන්නේ. අමිතාබ් බච්චන් ලෝකේ තියෙන ටීවී channel කීයක් තියෙනවද එයාට? CTV යාගේ channels ඔක්කොම channel එයාට private channels තියෙනවා. ලෝකේ ලොකුම බිස්නස් එක. දැන් අපි කොහොමද දැන් මයිකල් ජැක්සන් ගත්තොත් උදාහරණයක් මයිකල් ජැක්සන් නැති වෙලා ඒගොල්ලන්ගේ දරුවෝ කොහොමද ජීවත් වෙන්නේ? සින්දු කියලාද? මයිකල් ජැක්සන්ගේ කොපිරයිට්ස් වලින් ජීවත් වෙන්නේ. සල්ලි යන්නේ ඒගොල්ලන්ට. ඉතින් මම කියන්නේ දැන් උදාහරණයක් වශයෙන් අපි මේවා දැන් හදාගමු. මොකද අපි දැන් මේවා පුරුදු වෙමු. සිස්ටම් එකක් තියෙනවා. මට කල යුතුව තිබුණේ මෙතන කාරණා දෙකයි.
මට මෙතන කරලා යුතු තිබුණ කාරණා දෙකයි. එක්කෝ මම මේ කතාවට බාධා කරන්න ඕනේ. එහෙම නැත්නම් මම මේ කතාව අහගෙන ඉන්න ඕනේ. මම මේ කතාව අහගෙන සිටිය යුතුයි. මොකද හේතුව මේක තමයි ඇත්ත. මේ ඇත්තට මේක එක්කෝ මේක නිරස වෙන්න පුළුවන්. ඒට මගේ වැඩ නවත්තන්න පුළුවන්. මොන දේ සිද්ධ වුණත් මේක අහගෙන ඉන්න ඕනේ. මේක මහා ඛේද වාචකයක්. අපි හැමදාම අපේ රටේ කලාකාරයන්ට කන්න නැහැ, අඳින්න නැහැ, යන්න නැහැ. හිඟමන්ට වැඩිච්ච හිඟන්න ගැන කතා කරනකොට වඩා අන්ත විදිහට තමයි මේ රටේ කලාව ගැන කතා කරන්නේ. ඒක මහා ඛේද වාචකයක්. ඒක නතර වෙන්න ඕනේ. රයිට්. ඒ අතර දුරකථන තොරතුරු රනිල් මට සමා වෙන්න. ඒ ඇමතුම සම්බන්ධ කරන්න කලින් තව විශේෂ දෙයක් කියනවා. අද වැඩසටහන සඳහා සහභාගී වෙන්න නියමිත වෙලා තිබුණා ගුවන් තොටුපොළ හා ගුවන් සේවා සමාගමේ උපසභාපතිතුමන් රජීව් සූර්යාරච්චි මැතිතුමන්. එතුමන් බොහොම ආසාවෙන් හිටිය වැඩසටහන සඳහා සහභාගී වෙන්න සම්ප්‍රදායකයෙක් විදිහට. නමුත් අත්‍යවශ්‍ය කාරණයක් නිසා එතුමන්ට අද වැඩසටහන සඳහා සම්බන්ධ වෙන්න බැරි කමක් තිබුණා. නමුත් එතුමා මේ වැඩසටහන සඳහා සහභාගී වෙනවා කියලා අපි පූර්ව නිවේදන වලින් දැනුවත් කිරීම කීපයක්ම සිදු කරා. ගුවන් තොටුපොළ හා ගුවන් සේවා සමාගමේ උපසභාපති රජීව් සූර්යාරච්චි මහත්මයා. ඉතින් ඒ නිසා අපි මේ වෙලාවේ සඳහන් කරන්න ඕනේ මොකද එතුමාට කැමති ආශ්‍රය කරන හිතවත්තු ගොඩක් අය බලාපොරොත්තු වෙමින් හිටියා. එතකොට දැන් අපි නැති එකට හේතු දක්වන්න එපා. අත්‍යවශ්‍ය කාරණයක් නිසා අද වැඩසටහන සඳහා සහභාගී නොවුණත් ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියෙන් පස්සේ අපි ජීවත් වෙලා ඉඳලා අපම වැඩසටහන තිබුණොත් ආන් එදාට අපි මේ මහත්තයා මේ වැඩසටහන සඳහා ගෙන්වා ගැනීමට බලාපොරොත්තු වෙනවා. රයිට්. අපි අර මාතෘකාව මෙතනින් නිමාවටපත් කරනවා. මොකද රනිල් ඉන්නවා මාසයක් දෙකක් තුනක් විතර වගේ ඒ කාලය තුල මේ දූලීකර වගේ කට්ටිය සම්බන්ධ කරා මේවා විද්වත් කතිකාවක් ඇති කරගන්න. ඒකට වෙනම පයක් එකමාරක් වෙන් කරන්න. මොකද හේතුව ඒකට අපි හැමෝම කැමතියි. අපි හැමෝම කැමතියි කිසියම් ආදායමක් ලැබෙනවා නම් ඒක මිනිස්සු වෘත්තීය භාවයක්. ඒ කියන්නේ ඇත්තටම මේ රටේ ඇරෙන අනිත් සියලුම රටවල් වල කෙන්යාව, ඉතියෝපියාව, ගානාව, උගන්ඩාව පවා රටවල් වල වෘත්තීය මට්ටමක් තියෙනවා මේ රටේ ඇරෙන්න. ඉතින් ඒ නිසා ඒ වෘත්තීය මට්ටම හදලා දෙන්න කියලා පාර්ලිමේන්තුව ගියපු මිනිස්සුත් ඉන්නව නැත්තේ නෑ. හැබැයි හැදුණු දෙයක් නෑ. එහෙම වටපිටාවක් නෑ. ඒකයි රටේ තත්ත්වය. ඔය හැදුනොත් අපිට බොහොම සන්තෝෂෙන් කලාවේ නාමයෙන් ජීවත් වෙන්න පුළුවන්. බඩ්ඩින් එකක් කාලා සන්තෝෂෙන් අපේ දරු පවුලුත් ජීවත් කරගෙන ඉන්න පුළුවන්. එහෙම වේවා. මේ සතියගේ සප්තස්වර රිද්මය 7 notes. Thank you.
විශාරද චරිතා ප්‍රියදර්ශනී පීරිස් මහත්මිය ගායනා කර ගීතයක් පියුමි ශානිකා බොතේජු අද වැඩසටහන වෙනුවෙන් මෙයා නෑ එදෙන් නැගිටලු බය වෙලා මෙයා නෑ ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරු මිතුරෙනි ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය වාර්තා කරන පන්දු වාර 17යි පන්දු 3ක් අවසානයේදී 90 ලකුණු 163ක් ලබා ගන්නවා කඩලු 5ක් දැවි නොදවි පන්දුවට පාර දුන්නා බානුක රාජපක්ෂ ලකුණු 35යි ඒ වගේම චාමික කර්මාරත්න නොදවි අනාර්ග ලකුණු 6ක් ලබා ගත්තා 17 වෙනි පන්දු වාරයේ 3 වෙනි පන්දුවට ඒ අනුව 163යි චාමික කර්මාරත්නත් නොදවි ලකුණු 35යි 35යි කියන්නේ අන්තිම බැට්ස්මන්ලා දෙන්නම බානුකයි චාමික කර්මාරත්නයි ලකුණු 35 35 අරගෙන not out හිටියා 163යි විකට් 5යි පන්දු වාර 17යි පන්දු 3කින් මැච් එක කලාස් right ඊට පස්සේ දැන් තියෙන්නේ ඊළඟට ක්වොලිෆයි වෙන මැච් ටික ඒ ටිකත් හොඳට සෙල්ලම් කරන්න ඕනේ 100 තමයි මැච් එක පෙන්වන්නේ මොකද රටේ දැන් මතයක් හැදලා තියෙනවා මිලින්ද මේ 100 මැච් පෙන්නනොත් දිනනවා කියලා. ඉතින් අපිත් එහෙම පොඩි එහෙම මොරාල් එකකින් ඉම්මු 100 පෙන්නනවා මැච් ටික. ඉතින් නෑ මෙහෙමයි සාමාන්‍යයෙන් දැන් මේ තියෙන සිටුේෂන් එකේ හැටියට අනපේක්ෂිත යමක් සිදුවිය හැකියි. ඒ කියන්නේ අපි හැමතිස්සම කියනෝනේ අපි මේ වෙන මොනවත් නිසා නෙමෙයිනේ කියන්නේ. අපි පන්දු රැකීම ගැන පිටිකරණය ගැන පන්දුවට පාර දීම ගැන මේ තරම් කතා කරන්නේ අපිට ජයග්‍රහණයක් අවශ්‍යයි ඉඳනේ. ජයග්‍රහණයක් ලැබෙන හැම වෙලාවකම අපි ඔල්ලොරසන් දෙනවා. අත්පොඩි ගානවා, කෑ ගානවා, උරේ දානවා. ඒ අපේ විදිය නේ. ඉතින් ඒක නිසා අපි හැමෝටම ජයග්‍රහණයක් අවශ්‍යයි. අපි සුදුසුකම් ලබා ගැනීමේ තරඟාවලින් පසු ලෝක කුසලානය ඒ තරඟාවලිය තුර අඩුම තරමේ සෙමි ෆයිනල් හරි කොල්ලොන්ට එන්න පුළුවන් වුණොත් අන්න ඒක මේ වෙලාවේ හැර ලොකු ජයග්‍රහණයක්. එය එසේම වේවායි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මොකද මිලි පුළුවන් වෙන්නේ අනිවාර්යෙන් මේ දැන් යන විදිහත් එක්ක මම හිතන්නේ මට හිතනවා හොඳ තැනක ඉන්නවා. ඒ කියන්නේ මේ ෆෝම් එකක් තියෙනවා. නැත්නම් නෑ අපි දැන් කලින් සෑහෙන්න බැනුම් ඇහුවා. මිනිස්සු බැන්න නැත්ත කතාව. ඉතින් ඒවත් අද හොඳ පාර්ට්නර්ෂිප් එකක්. ඒ කියන්නේ මේ බානුකයි චාමිකයි ලකුණු 35 35 ඒ කියන්නේ ලකුණු 90 ගානට විකට් 5ක් තියදී තමයි දෙන්න හොඳ පාර්ට්නර්ෂිප් එකක් දාන්නේ. ඔව් අනිවාර්යෙන් දැන් ඉතින් අර කාලේ ගියා මම හිතන්නේ හොඳ කාලේ ඉස්සරහට එයි කියලා බලාපොරොත්තු වෙනවා. ඔයා මොකද හිතන්නේ? ඔයා ජාතික කණ්ඩායම ක්‍රීඩා නොකරට ක්‍රිකට් ඇඟේ තියෙන ක්‍රිකට් උණ තියෙන පුද්ගලයෙක්. ඔබ හොඳ වේගපන්දු යවන්නේ. ඇත්තම කිව්වොත් මේ අලුත් කණ්ඩායමට අපි කාලයක් දෙන්න ඕනේ. මොකද මේගොල්ලෝ එක වෙලා තාම අවුරුද්දක්වත් නැහනේ. අඩුම ගානේ ටීම් එකක් එකතු වෙන නම් අඩුම ගානේ අවුරුදු දෙක තුනක්වත් එකට ගහන්න ඕනේ ශ්‍රී ලංකාවට. මොකද නැත්තම් ඒගොල්ලන්ග කිනකට අඳුර ගන්න බැරිනවනේ. දැන් අපිට මතක 96 වර්ල්ඩ් කප් එක දින්නේ එකපාරටම නෙමෙයිනේ. එතන ක්‍රීඩකයෝ 8ක් 9ක් විතර අවුරුදු 16ක් විතර ගැහුවා. රොෂාන් අයියා, අර්ජුන අයියා, අරවින්ද අයියා, සනාත් එතකොට මුරලි වාස් ඔය ඔක්කොම අවුරුදු 15ක් විතර එකට ගැහුවා. අලුතෙන් එක කෙනා දෙන්නයි ටීම් එකේ චේන්ජ් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ ටීම් එක තව අවුරුදු 4-5ක් කියලා ගැහුවොත් අනිවාර්යයෙන්ම අපිට හොඳ අපිට ඇත්තටම දැන් මේ කණ්ඩායමට මේ ෆයිනල් ආවට පස්සේ දැන් ෆයිනල් එන්න පුළුවන් නේ සමහර ටීම්ස් එහෙම මැචස් ෆයිනල් ආවට පස්සේ අනිවාර්යයෙන්ම සෙමි ෆයිනල් ආවට පස්සේ දිනන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපුඩේ ගෙදර ගිහින් එන්නද? ඒක අමුතු ලැජ්ජ කරනවද? ඒක අමුතු එකක්. ඒක අමුතු එකක්. ඔයා එච්චර හොඳ කතාවක් ආපු එක ඔයා ඒක අපිට ලැජ්ජ කරා හරිය. නෑ කට්ටිය ඔක්කොම සීරියස් නේ හිටියේ. ඔව් පට්ට සීරියස් හිටියෝ. අනේ අපි බ්‍රේක් එකකට යමු. අපිට ලැජ්ජ කරා ඒ. ෆයිනල් බ්‍රේක් එකට ගිහලා නැතු දැහැන් බැඳී අද කිමන්
වගේ කුමරී සෙනෙහසින් බැඳී සිත හිමන් නිවි පෙම් කවක් දියයි මිහිරී ගනදුරින් එබී තදුරෙන් ඇදී සිහිනයෙන් වඩී කුමරී මිහිදුමෙන් ඇදී සිහිලසින් ඇති නැතුමගෙන් බලයි කුමරී නැතුදැහැන් බිදී හදගිමන් වදී සුරංගනක් වගේ කුමරී සෙනෙහසින් බැඳී සිත හිමන් නිවී පෙම් කවක් දියයි මිහිරී සගනන් පිරී ප්‍රතිපියුම් ඇරී කලඹ වයිවිනේ මැතිරී සඳ කැලුම් විදී තොල් අකින් මිදී නැකදසුන් මවයි කුමරී නැතුදැහැන් බිදී අදගිමන් වදී සුරඟනක් වගේ කුමරී සෙනෙහසින් බැඳී සිතගිමන් නිවී පෙම් කවක් දියයි මිහිරී නැතුදැහැන් බැදී අදවිමන් වදී සුරඟනක් වගේ කුමරී සෙනෙහසින් බැඳී සිතගිමන් නිවී පෙම් කවක් දියයි මිහිරී පෙම් කවක් දියයි මිහිරී පෙම් කවක් දියයි මිහිරී
ටික ප්‍රවේශ වෙන්නේ වැඩසටහනේ අමාරුම හරියට. අවසානය කියන්නේ අමාරුම හරිය. මොකද සියල්ල කළමනාකරණය කරගන්න. ලබන සතියේ ප්‍රෝග්‍රෑම් එකකින් විනාඩි 5ක් ඉල්ලගත්තා. ඒ නිසා අපේ වැඩේ කරන්න පුළුවන්. අයි මයික් එක ගන්න. මහාල දෙයක් දෙන්නේ මෙයා. මේ වදේ ගැන ඉතින් මෙහෙමයි දැන් අයියා වගේ කෙනෙක් ආපු වෙලාවේ දැන් ලබන සතියේ එන්න වෙද්ද දන්නේ නැහැ නේ. ගත්තත් තමයි. ඔව්. ඒ මොකද අපේ ප්‍රොඩියුසර් හොන්ටක් ගෙදර යන්න වෙනවා. ලබන සතියේ එන්න වෙද්ද දන්නේ නැහැ. දැන් අවිලන් තියෙන ලබන සතියේ. දැන් පස්සේනේ. සචියෝ අපි පටන් ගමු වීදි කොනේ වගේ එකකින් පොඩ්ඩක්. පොඩි කැල්ල ඉන්නේ. ඔව්. අයියෝ මන්ද මට අවසර දෙයිද ඒක නම් පොඩ්ඩක් මේවා කරගන්න කමන්නද මම කරන්න. මේ කරන්නේ කරගන්නකෝ මේ අපි වගේ. වීදි කොනේ මාවත අන්දර හඬනා කිරිදරුවෝ කවදා හෝ නුඹ වියපත් වූදා පියා කොහෙදයි මවගෙන් අසනු එපා. මම සල්ලිපිරි සංකල්ලයි වගේම ආචාර්ය අජන්ත රණසිංහ මතක් කරනෝනේ ඒ දෙන්න ජීවිතුන් අතර නෑ දෙන්න. නෑ දෙන්න ඒ දෙන්න තමයි මේ ගීතය හැදුවේ. මගේ පියා රට ගායනා කරාට ඒ ගීතය හදලා දුන්නේ ඒ දෙන්න. ඔබ වෙනුවෙන් මා ගැයුගී පෙරදා යලි ඔබ සවනේ නොරැඳී නොගැටි. ඔයා නිකන් පිස්සුවක් කරන්නේ. වැඩි ගෙවන්නේ. සුවඳ දෙනේ ඔබේ උදය හවා කඳුළු නැගේ නෙත රැයද දිවා ඔබේ මුව පියුමේ තොල් පෙති අතරේ ඔහුගේ නම රැඳුනාවේ ඔබ වෙනුවෙන් මා ගැයූ කී පෙරදා යලි ඔබ සවනේ නොරැඳී නොගැටි සුළඟේ මිලින උනාවේ. එහෙනම් දෙන්න බාන්න ඔබ දැන් කීවත් කඳුළු සලාවගේ මල්ල විකාරයක්ද මේ? වැඩේ ගන්න යන්නේ. අයියේ කොපිරයිට්ස් ගොඩක් තියෙනවද? මට තමයි කොපිරයිට්ස් කේස් එක. ඔබ දැන් කීවත් කඳුළු සලා මට ආදරේ කියා හිත ගිය තැනකට තුරුළු වෙලා මැණිකේ නොවෙනු මූලා ඔබ දැන් කීවත් කඳුළු සලා මට ආදරේ කියා හිත ගිය තැනකට තුරුළු වෙලා මැණිකේ නොවෙනු මූලා. තව දෙකකින් ඉවර කරනවා. දෙකයි. තව දෙකයි. කඳු පාර ඇතයි. ඒක කිව්වා. ඒක කිව්වා. කලින් කඳු පාර කලින් ඒක කිව්වනේ. කලින් එහෙනම් ඒ දෙපාරක් කුවත් අපෝ ගවන්නේ. තරගෙන් අවුට් එකක් කියන්න ඕනි ඉතින් හැබැයි. නෑ එකක් කියන්න. ඔබ ගාව මම ඉන්නේ මේ. තරුමල් කඩාදින. අපේ රෝගන්තය මතක් ගන්න ඕනේ සින්දු ලියුවේ රෝගන්තය. මියුසික් කරේ රෝගන්තය මතක් කරන වෙලාවේ. මම පටන් ගන්න මේ කෑල්ලේ මොකද මේ ඇත්තටම අපේ තාත්තගෙන හිතලා තමයි සින්දු ලියුවේ. අපේ තාත්තා අසනීපෙන් ඉන්න කාලේ එයා දන්නවා තාත්තා තව ටික දවසකින් මී යනවා කියලා එයාට තේරෙනවා. ඒක තමයි කලාකරුවෙකුගේ තියෙන සංවේදීභාවය. මතු ජීවිතේදී මෙලොවින් තුරන් වී ගුවනේ පියාඹන්න වේවි. අභ්‍යවකාශේ ග්‍රහලෝක ගානේ මිතුරන් සොයා යන්න වේවි.
ඔයාමයි ලඳේ වෙන කවුරුවත් මාගේ තුරුලේ නිදන්නේ ලඳේ ඔබ ගාව මම ඉන්නෙමි සුසුමන් වගේ ආවෙමි තනියේ තුරුල්වි මුමුණා සුපෙම්ගි රැසීතලේ ලං වෙමි තරුමල් කඩා දෙන්නෙමි තරුමල් කඩා දෙන්නෙමි අයියේ බොහොම ස්තුතියි මිල්ටන් මල්ලවරච්චි මහත්තයෝ මේ ටික ඉතුරු කරාට ඔබතුමාටත් පිං මේකේ තියෙනවා ලිස්ට් එකේ අද නොකියුවොත් කවදා හරි දවසක හොයාගෙන හරි හෙට උදේ හරි අහන්න මගේ ලිස්ට් එකේ තිබුණ එදා රෑ තිබුණා ඩුවට් එකක් තිබුණා සඳ තනි වෙලා කියලා ඊට පස්සේ සිනහව අතරින් තිබුණා මදුමල ලෙස තිබුණා කෙසේ කියන්නද තිබුණා රන්මසු නෑක තිබුණා තනි වී සිටින්නයි තිබුණා ඔරුවක පාවෙන තිබුණා මා නිසා ඔබත් තිබුණා ඔයාලට මේ ලිස්ට් එක ඕනේ කිව්වනේ ඔයා තියාගන්න වෙන දවසක් දාලා මොකද හැබැයි මේ මං හිතන්නේ මේ 100ට තමයි මේ අපේ තාත්තගේ ගුණාස්මුල ෂෝස් දෙකක් විතර ලයිව් ටෙලිකාස්ට් කරේ. ඉතින් ඒගොල්ලන් අපි සින්දු කොහොම තියෙනවා. මොකද මේ ප්‍රශාන්ත කියන්නේ අපේ තාත්තගේ ඉතාම හොඳ ෆෑන් කෙනෙක් ප්‍රශාන්ත. මට කරන සංගීතයක්වත් එහෙම එහෙනම් මේ විනාඩි 5-10 වැඩියෙන් ගත්තට මොකුත් නැහැ. ප්‍රශාන්ත දවස් දෙකක් කලින් කියන්නේ මේ අයියේ. ඉතින් තව පැය භාගයක් මේක. ප්‍රශාන්ත ඕන මේක හෙටත් කරන්න දෙයි. ප්‍රශ්න නැහැ. අපරාධ මේක කලින් කියන්න ඕන එකක් නෙවෙයි. දැන් කිව්වේ රයිට් අපි මේ දෙකලවර ගී දෙකකින් වැඩේ સમાપ્තිය කර අරගෙනමු. මේ පැත්තෙන් ටීනා පෙරේරා අර පැත්තෙන් ජීවන් ඉන්නවා. මේ දෙකලවර වැඩත් ඉවර කළෙමු. 1 2 3 Ruan tarka, ruan
අතර මං වෙලා පාළු නිල්දියේ තනි වෙලා දියඹ සැලෙන තරග පෙළක අතර මං වෙලා පාළු නිල්දියේ තනි වෙලා සොයන රුව ඔබේ අප්සරාවේ සොයන රුව ඔබේ අප්සරාවේ අද වැඩසටහනේ කාලය පොඩ්ඩක්වත් ඉතිරි නෑ. ඒ කියන්නේ වෙලාව ඉවරෙටම ඉවරයි. ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට සමුගෙන යා යුතුයි. රසවත් දේවල්, හොඳ දේවල් ඔළුවේ තියාගන්න, මතකේ තියාගන්න. අකමැති දේවල්, ආස නැති දේවල්, මතක් කලින් නැති දේවල් ඒවා සියල්ලක්ම ඔළුවෙන් බැහැර කරලා දාන්න. ලබන සතියේ එනවා කියලා පොරොන්දු වෙන්නේ නැහැ. මොකද ලබන සතියේ ඇත්තටම අපි හම් වෙන්නේ නැහැ. ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලිය පටන් ගන්නවා පන්දුවාර 20. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට මොකක් හෝ අමුතු දෙයක් කරන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියත TV එහි නිල විකාශන අයිතිකරු බවත් අපි සිහිපත් කරනවා. හැම මැච් එකක්ම ඔබට සියත TV හරහා නරඹන්න පිළිවන්. අපිත් එක්ක හිටියා මෙහි කතින හොඳම තැනක් ප්‍රයිම් සමූහය. ඒ වගේම M2 hand sanitizer, ඒ වගේම PG Martin luggage collection සංකේතාත්මක ත්‍යාග ප්‍රදානයක් කරමින් අපි සමුගනිමු. ලබන සතියේ හමුවන බලාපොරොත්තු වෙන අදත් ශිල්පීන් සම්බන්ධීකරණය කරේ සංගීත අධ්‍යක්ෂණය කරේ සහ තබ්ලා සහ පර්කෂන් වාදනය කරේ විශාරද මනෝජ් පේරිස්, ඔක්ටෝපෑඩ් වාද්‍ය ශිල්පියා නරේන්දු චතුරංග, ඩොලක් චමිල් පෙරේරා, බේස් ගිටාරය අතතිව සිටියේ කපිල කෝසල, ලීඩ් ගිටාර් ලක්ෂ්මන් කන්නංගර, කීබෝඩ් වාද්‍ය ශිල්පීන් ශශිකතපතු සමගින් පොන්සෙසේ ලහිරු. ටීනා බොහොම ස්තුතියි. ඔයාගේ සංගීත දිවියේ කටයුතු සාර්ථකව කරලා අපි ප්‍රාර්ථනා කරනවා. දැන් ක්ලාස් සුපුරුදු විදිහට පටන් ගත්තද? ඔයාගේ ගායනා මොනවත් නැද්ද? ඔයා විසින් කරපු ස්වතන්ත්‍ර නිර්මාණ නැද්ද? පූජ්‍ය රඹුක්කන සිද්ධාර්ථ හාමුදුරුවන්ගේ සින්දුවක් හදන්න දීලා තියෙනවා. මේ දවස්වල ඒකේ වැඩ සිද්ධ වෙන ගමන් තියෙනවා. රයිට්. බොහොම ස්තුතියි. අපි තව දවසක හමු යමු. මිලි නැවත ජාතික කණ්ඩායමට පුළුවන් තරම් ඉක්මනට එන්න කියලා. මොකද අපි අපිට බොහොම දක්ෂ ක්‍රීඩකයෙක්. මම පර්සනලි කැමති කෙනෙක්. මිලි ඉතින් අපි හම්බෙලා දෙනවා, කතා කරලා තියෙනවා. හැබැයි එදා කවුන් එකත් එක්ක හිටි සචි මිලි හිටියට වඩා අද මිලිගේ ගායන කෞශල්‍ය සාහෙන්න ප්‍රගුණ වෙලා තියෙනවා, ස්මතු වෙලා තියෙනවා. ඉතින් ඒක සාහෙන්න හොඳයි. දුලිකයකට ටිප් එකකුත් දුන්නෝ දැන් නිතරම ප්‍රැක්ටිස් කරනවා කියලා නේ? අනේ නෑ එහෙම එකක් නෑ නේ. අපි මුණ ගැහුණාම අපි නිතර සින්දු කියනවා. ඔයාගේ ජීවිතේ මොනවද අලුත් වෙනස්කම්? මේක බාර ගන්න මෙන්න M2 hand sanitizer මේක සංකේතාත්මක ත්‍යාග ප්‍රදානයක්. අනිත් දෙන්නට මේක තියෙනවා. යනකොට අරගෙන යන්න මතකතුව. මේ දවස්වල ඇත්තටම මම හිතන්නේ දැන් අපේ මේ ගත කරපු කාලෙත් එක්ක අපි ෆියුචරිස්ටික් එක ගැන තමයි හිතන්නේ. අනාගතයට මොන වගේ දේවල්ද අපිට කරන්න පුළුවන් කියන කාරණාව. ඉතින් මම සාමාන්‍යයෙන් කොහොමද පශ්චාත්තාප වෙන චරිතයක් නෙමෙයි. ඉතින් පහුගිය කාලාන්තරය තුරම ප්ලෑන් කරා අපි OTP platform වලට කොහොමද නිර්මාණ කරන්න කියන එක. දැන් මොකද ලෝකේ පුරාම තියෙන OTP platform ඒ කියන්නේ අපි හිතමු Netflix හරි Amazon Prime හරි ඔහොම කියන විවිධ නම් වලින් එන OTP platform වලට තමයි දැන් නිර්මාණ කරන්නේ. ඉතින් දැන් මේ විදිහ ලංකාවේ එහෙම ප්‍රොඩක්ෂන් කීපයක් කරනවා. ඒ අතර මමත් ප්‍රොඩක්ෂන්
ප්ලැට්ෆෝම් 3ක් කරනවා. ඒක ඉදිරියේදී OTP ප්ලැට්ෆෝම් එක අපිට බලා ගන්න පුළුවන්. මම කියනවා ඉතින් හැමෝටම එන්න කියලා එකතු වෙන්න. මොකද දැන් මේ වෙලාවේ ලංකාවේ කාස්ටිං කම්පැනි එකක් රෙජිස්ටර් වෙලා තියෙනවා Third Bell කියලා. ඉතින් ඇත්තට මේ Third Bell එකේ කාස්ට් කරන්නේ අපි world wide production වලට. මේ වෙනකොට අපිට චයිනීස් ප්‍රොඩක්ෂන් එකක් චයිනීස් ඉස්සෙල්ලාම එන්න එපයි දැන්. එන්න එපයි. හරි ඕවයින් කොටවත් එන්න එපයි. ඕස්ට්‍රේලියන් ප්‍රොඩක්ෂන් එකක් ඕවාදී වශයෙන් තියෙනවා. ඉතින් මේ වෙලාවේ අලුත් මූණු හොයනවා. අලුත් ටැලන්ට්ස් හොයනවා. එක තැනක පල් නොවෙන ඉස්සරහට යන්න පුළුවන් හොඳ කොල්ලෝ කෙල්ලෝ හොයනවා දැන් වැඩවලට. right. අන්නේ කොල්ලෝ කෙල්ලෝ තුලිකට කතා කරන්න. බොහොම ස්තුතියි කලකට පස්සේ හරි ඇවිල්ලා අපිට මේ සන්තෝෂය මිල දුන්නාට. රනිල් අයියේ නැවත හමු වෙමු. පියුමි ස්තුතියි. වැඩ ටිකක් කරන්න ඕන. right. යාළුවෝත් එක්ක රස්තේ දුගා ඉන්න නැතුව වැඩ ටිකක් කරන්න ඕන. එයා කරන බයන්න. අපි දන්නවද හෙට මැරෙයිද කියලා. ඒ හින්දා ජොලි කාලා බීලා ජොලි ඉන්න ඕනේ. ඒක හරි. ජීවා ස්තුතියි අපි එන සමගන්නවා ප්‍රිය මිතුරු මිතුරියනි ලෝක කුසලාන තරංගාවලියෙන් පස්සේ සතියගේ සප්තස්වර රිද්මයේ 7 නෝට් සමගින් අපි නැවත හමු වෙමු. 2 3 4 දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.